Sadhu, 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 sadhu. තුන් සිළු දිනාම විහාරස්ථානයේ ඉඳ තියෙන ස්ථානවල තැම්පත් වෙලා නිශ්ශබ්දව මෙතෙන් පටන් මේ උතුම් ධර්ම දේශනා මේ පින්කමට සහභාගී වෙන හැටියට ඉතාම කරුණාවෙන් හැම දිනාටම මතක් කරනවා වැඩමකට වදාළ අති ගෞරවනීය දේශක ස්වාමීන් පාදයන්න් වහන්සේ වරක් ප්‍රදාන අති ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු සියලුම මහා සංඝ රත්නයන් ගෞරව පාදාභිවන්දනයෙන් යුක්තව අවසරයි රාජපක්ෂ මහත්මාණන්ගේ ආදරණීය ස්වාමී දියණිය ඒ වගේම පින්වත් සහෝදර කල්යාණ මිත්‍ර සත්පුරුෂ ආදීන් ඇතුළු සතර පීරිවේ දායක කාරක පින්තුනි අද ධර්ම ශ්‍රවණියට මේ අවස්ථාවට සම්බන්ධ වෙච්ච පුණ්‍යම පින්වත් උපාසක උපාසිකාවනි පින්තුනි බෝලාන ශ්‍රී සිද්ධාර්ථ පිරිවෙන් විහාරස්ථානී අද දිනේදී ඊටාම වටිනා සත්පුරුෂ කෘතවේදී ක්‍රියාවක් සිදු කරන්න අපි හැම දිනාම බලාපොරොත්තු වෙන අවස්ථාව මේ වෙන විටත්
පින්වත් ඔබ හැම දෙනාම මේ උතුම් පින්කමේ අරමුණ පිළිබඳව දැනුවත් වෙලා සිටින්නේ කොහොම වුණත් මේ මොහොතේදී ඒ පිළිබඳව පුංචි හැඳින්වීමක් කරලා අපේ ප්‍රථම කාර්ය මේ උතුම් සද්ධර්ම ශ්‍රවණියට අවස්ථාව දා කරගන්න බලාපොරොත්තු වෙන්නේ. බෝලාන ශ්‍රී සිද්ධාර්ථ පිරිවෙන් විහාරස්ථානයේ වර්තමානී දර්ශනීය පින්බිමක් බවට පත් කරගන්න අපිත් එක්ක ඒ සඳහා උරෙන් උර ශක්තියක් ලබා දෙමින් විශාල කාර්යභාරයක් මේ වෙනුවෙන් ඉෂේද කරලා අපි හැම දිනාටම විශාල පාඩුවක් වශයෙන් නිරතුරුවම සිහිපත් කරවමින් මීට තෙමස්සකට මතෙන් අපි හැම දිනා අතරින් වෙන වෙලා නැට යෙදුන කල්යාණ මිත්‍රයේ සත්පුරුෂයේ වශයෙන් කල්පනා කරලා ස්වාම පුරුෂයේ ආදරණීය ඥාතිවරයේ සහෝදරයේ හිතවතෙක් වශයෙන් කල්පනා කරලා මකානිගුඩ පොලේනවත්ත ග්‍රාමයේ ජීවත් වෙ ඉඳලා අභාවයට පත් ආර්.එම්.ඒ. රාජපක්ෂ මහත්මාණන්ගේ අභාවයෙන් තෙමස්සක් සම්පූර්ණත්වයට පත්වීම නිමිති කරගෙන එතුමා වෙනුවෙන් සිද කරනු ලබන ගුණානුස්මරණ ප්‍රාප් දානමය පින්කමක් වශයෙන් අද දිනේදී මේ උතුම් ධර්මදේශනාමය පින්කම ඉෂෙද කරනු ලබන්නේ. අපි දන්නවා විහාරස්ථාන මූලික කරගෙන එතුමා මොන විදිහේ කැපවීමක්ද ඉෂෙද කරේ කියන කාරණාව. මේ විහාරස්ථානය දර්ශනීය පුණ්‍යභූමියක් බවට පත් කරන්න විශාල වෙහෙසක් මහන්සියක් දිවාරය නොබලා ඒ වෙනුවෙන් කැප කරපු පින්වන්ත මහත්මයෙක් වග විශේෂයෙන්ම පන්සලේ හාමුදුරුවෝ හැටියට මතක් කරන්න ඕනේ. ඒක අමුතුවෙන් සිහිපත් කළ යුතුනේ. අපේ දායකාරකාදි පින්වතුන් හැම දිනාම දන්නවා. එතුමාගේ නිරන්තර බලාපොරොත්තුවක් තමයි මේ පුණ්‍ය භූමිය ඉතාම රමණීය පුණ්‍ය භූමියක් බවට පත් කරමින් සදහැති බෞද්ධ මහා ජනතාවට මේ පින්බිම තුලින් තමන්ගේ මේ ජීවිතයේ ගුණධර්ම සම්පූර්ණ කරගන්න ඒ ලෝකෝත්තර දියුණුව සලසා ගන්න අවශ්‍ය කරන මඟ පෙන්වීම සඳහා අවශ්‍ය කරන සියලුම වැඩ කටයුතු සම්පූර්ණත්වයට පත් කිරීම ඒ සඳහා නිරන්තරයෙන්ම අපි සමග සාකච්ඡා කරමින් හැම දිනාටම යහපත සැලසෙන විදිහේ වැඩපිළිවෙල් රාශියක් එතුමා ඉෂිත කළා. විහාරස්ථානයේ අඩුපාඩුවක් පැවතුන ඒ චෛත්‍ය රාජයන් වහන්සේ ඉදි කර ගන්නකොට එහි මූලිකත්වය අරගෙන එහිදී බොහෝ මෙහෙයක් ඉෂිත කරමින් අපේ දායක පින්වතුන් හැම දිනා සමග සම්බන්ධ වෙලා කටයුතු කළා. විහාරස්ථානයේ වටා ප්‍රාකාර බැම්ම සකස් කරනකොට එහිදී විශේෂයෙන් ඒ සඳහා මූලිකත්වය අරගෙන අපි අනෙකුත් පින්වතුන් සමග එහෙම කටයුතු කළා. ඒ වගේම මේ ධර්මශාලාව ප්‍රසංස්කරණය කිරීම, සීමාමාලක මන්දිරය, ඒ වගේම ආවාස ගෘහය වර්තමානයේ අපි ඉදි කරගෙන යන ඒ සංඝ ආවාස ගෘහය. ඉතින් මේ සියලු කටයුතු වලදී එතුමාගේ විශාල කාර්යභාරයක් ඒ සඳහා සම්පූර්ණ කළ බව එකින් එක සිහිපත් කළ යුතු නෑ. එතුමා විශේෂයෙන්ම මා මතක් කරන්න ඕනේ සංඝාවාස ගෘහයක් ආරම්භ කරනකොට එතුමාත් එතුමාගේ ආදරණීය ස්වාමි දේනියත් අයිරාංගනී ජයසිංහ නෝනා මහත්මියත් ඒ පින්වත් දෙපළ තමයි සංඝාවාස ගෘහයක් ආරම්භ කරමු කියන යෝජනාව ඉදිරිපත් කරලා ඒ සඳහා මූලිකවම ආධාර පරිත්‍යාග සිදු කරමින් මුල්ම අඩිතාලම සකස් කරගන්න
ඒ කටයුතු සඳහා ක්‍රියා කළේ. ඒ ආරම්භය තමයි අද ඒ සංඝාවාස ගෘහය සෑහෙන දුරට නිමා වෙලා තව පොඩි වැඩ කටයුතු කීපයක් ඉතිරිව තිබෙනවා. ඉතින් එතුමා බලාපොරොත්තු වුණා වර්ෂයක් වගේ කෙටි කාලෙකින් මේ කටයුත්ත අපිට නිමා කර ගන්න පුළුවන් කියන උතුම් අදිෂ්ඨානයක් එතුමා තුළ තිබුණා. ඒ සඳහාමයි දිවාරය දෙක්කී අපිත් උත්සුක කරමින් කටයුතු කළේ. ඒ නිසාවෙන්ම මේ කටයුතු ඉතාම ඉක්මනින් සම්පූර්ණ වුණා. ඉතින් අපි බලාපොරොත්තු වෙන එතුමාගේ ඒ බලාපොරොත්තුව ඒ ආකාරයටම සම්පූර්ණවත් බවට පත් කරන්න. ඉතින් මේ ආකාරයට විශාල කටයුතු රාශියක් එතුමා මේ පුණ්‍ය භූමිය වෙනුවෙන් සිදු කරලා අපි හැම දිනාටම විශාල පාඩුවක් වශයෙන් ඒ කම්පණය අපි තුල ඉදිරි කරලා ඉතින් මේ ලෝක ධර්මතාවය අනුව ඉතින් එතුමා අපි හැම දිනා අතරින් වෙන්නලා ගියා. එතුමා සිය ජීවිතේ පින්දහම් කටයුතු හොඳට සිදු කරගත් පුණ්‍යවන්ත කෙනෙක්. ඒ වගේම එතුමාගේ ප්‍රතිපත්තිය ධර්මයන් ඉතාම මැනවින් සම්පූර්ණ කළ කෙනෙක්. දානය, සීලය, ඒ වගේම භාවනාව කියන මේ උතුම් කාරණාවන් නිරතුරුවම එතුමා හොඳට ප්‍රගුණ කරගෙන සිය ජීවිතේ බොහොම අවබෝධයෙන් කටයුතු කළ කෙනෙක්. අද ධර්ම දේශනාව සඳහා වැඩම කළ අති ගෞරවනීය ස්වාමීන් පාදයන්න් වහන්සලා වැනි යතිවරුන් වහන්සේලා අපේ වැඩ සිටින ගෞරවනීය නායක මහහිමිපාණන් වහන්සේලා වැනි ඒ ස්වාමීන් වහන්සේලා සිළු දිනා වහන්සේගේ මැසුර ලැබමින් ධර්මානුශාසනාවන් ශ්‍රවණය කරමින් ඒ අනුවම ගමන් කරමින් කටයුතු කළ කෙනෙක්. ඒ නිසාම තමයි ඒ පවුලේ පින්වත් හැම දිනාම අද අපේ ගෞරවනීය ස්වාමීන් පාදයන්න් වහන්සේ මේ ධර්ම දේශනාව සඳහා වැඩම කර ගන්න අවශ්‍ය කරන සියලු කටයුතු සංවිධානය කරගත්තේ. එතුමා බොහෝම සතුටට පත් වෙන කාරණාවක් තමයි මේ ස්වාමීන් වහන්සේලාගේ ධර්ම ශ්‍රවණය කරන්න ඒ ඉඩකඩ අනිත් හැම දිනාටම ලබා දෙන්න එතුමා නිරතුරුවම බලාපොරොත්තු වුණා. ඒ අවස්ථාව අපිට උදා කර ගන්න හැකියාව ලැබුණා. අද මේ ධර්ම දේශනාව එතුමාගේ නිවසේ සිදු කරන්න තිබුණේ කොහොමුණත් නෝනා මහත්මිය සිහිපත් කළේ ඒ ස්ථානයට වඩා බොහෝ පිරිසකට පන්සලේදී මේ ධර්මයේ ශ්‍රවණය කරන්න අවස්ථාව ලැබෙනවා. ඒ නිසා මේ ස්ථානයේ කටයුතු සිදු කරමුද කියන කාරණාව මතක් කළා. මම ඒ එකම ඒ සඳහා කැමැත්ත පළ කරමින් ඒ අවස්ථාව අපි උදා කරගත්තේ. ඒ නිසා දීර්ඝ වශයෙන් කරුණු කාරණා කිය යුතු නැහැ. රාජපක්ෂ මහත්මයා ඒ විදිහට ඒ දේවල් කියනවට කොහොමත් කැමැත්තක් නැහැ. ඒ නිසා මේ කරුණ ටික අපි හැමදිනාම සත්පුරුෂයන් වශයෙන් හදවතේ දරාගෙන එතුමාට කරන සත්පුරුෂ උපකාරයක් වශයෙන් කෙලෙගුණ සැලකීමක් වශයෙන්ුයි අද මේ උතුම් පින්කම සිදු කර ගන්න ලබන්නේ. එහෙනම් මේ මොහොතේදී අපේ මේ උතුම් පින්කමේ අරමුණ බවට පත් වෙන්නේ එතුමා භාවයට පත් වෙලා තුන් මාසයක් සම්පූර්ණ නිමිත්තෙන් එතුමාට පුණ්‍යානුමෝදනාවන් සිදු කරමින් සසර ගමන යහපත් කරගෙන සසර ගමන කෙටි කරගෙන ඉක්මනින්ම උතුම් ධර්මාවබෝධයෙන් නිවන් අවබෝධ කර ගැනීම පිණිසයි ඒ සඳහා මේ සිදු කරන උතුම් පුණ්‍ය ශක්තිය එතුමා ආනන්ගේ ජීවිතයට ආර්.එම්. රාජපක්ෂ මහත්මාණන්ගේ ජීවිතයට මේ සියලු පින් උපකාර වේවා කියලා අපි ප්‍රාර්ථනාවන් සිදු කරමු. ඒ වගේම ඒ පවුලේ වර්ග ප්‍රවේණිගතව අභාවයටපත් සියලුම ඥාති වර්ගයාටත් මේ පුණ්‍ය ශක්තිය පුණ්‍යානුමෝදනාන් වශයෙන් සිදු වේවා. ඒ හැම දිනාම දුකින් අත මිදී උතුම් නිවනින් සැනසීම පිණිසම මේ පින් උපකාර වේවා කියන උතුම් ප්‍රාර්ථනාවත් ඇති කරගෙන මේ පවුල පින්වතුන් බලාපොරොත්තු වෙනවා අද මේ ධර්ම දේශනාව මේ පින්කම තුලින් අද ධර්ම දේශනාවන් සිදු කරනු ලබන අති ගෞරවනීය දේශක ස්වාමීන් පාදයන් වහන්සේ ඇතුළු සියලු මහා සංඝ රත්නියටත් උතුම් ධර්ම අවබෝධය නිවන් අවබෝධය පිණිස මේ උතුම් දේශනා උපකාරයක් බවට පත් වේවා කියන ප්‍රාර්ථනයත් අද ධර්ම ශ්‍රවණයට පැමිණි මේ හැම කටයුත්තකදීම බොහෝ වෙහෙස මහන්සිලා කටයුතු කරපු පින්වත් හැම දිනාටම උතුම් ධර්ම දානයක් බවට පත් වෙලා සියලු දිනාටම නිවන් අවබෝධය පිණිස මේ පින උපකාරයක් වේවා කියන ප්‍රාර්ථනාව ඉතින් මේ ධර්ම දේශනාවෙන් සිදු කරනු ලබනවා. එහෙමනම් ඒ අරමුණු පැහැදිලි කිරීමේ ප්‍රමණයයි
මේ මොහොතේදී බලාපොරොත්තු වෙන්නේ වැඩමකට වදාළ අති ගෞරවනීය ස්වාමීන් පාදයන් වහන්සේ ගෞරව නමස්කාර පූර්වකව පිළි අර ගන්න ලබන්නට. ඒ අනුව මුලින්ම ගෞරවනීය මහා සංඝරත්නය වෙනුවෙන් අද මේ අවස්ථාවට වැඩමකට වදාළ අපේ නායක මායිපාණන් වහන්සේ අපේ මේ පින්කම් වලදී ඒ වගේම විශේෂයෙන් මේ රාජපක්ෂ මහත්මයා ඇතුළේ පින්වත් පවුලට ඥාතිත්වයක් ඇතුව කටයුතු කරමින් නිරතුරුවම මේ කටයුතු වලදී අපිට අවවාද අනුශාසනාවන් සිදු කරමින් අද එතුමාණන්ගේ මේ තුන් මාසේ ධර්ම දේශනාව දේ සඳහා අනිවාර්යම වැඩම කරනවා කියන කාරණාව සිහිපත් කරමින් උන්වහන්සේත් වැඩම කළා. එතුමාගේ අභාවයේ සිද්ද වෙච්ච දිනේ පටන් ඒ දින කීපෙ පුරාවටම උන්වහන්සේ වැඩම කරමින් මේ කටයුතු වලට උන්වහන්සේ නිරතුරුවම සම්බන්ධ වෙමින් ආශිර්වාද කළා. ඒ ආශිර්වාදයේ මැද මේ අවස්ථාවට අද වැඩමකට වදාළ පනාවල ශ්‍රීනන්දරාරාම විහාරස්ථානයේ අති ගෞරවනීය විහාරාධිපති ශ්‍රී ලංකා රාමාඤ්ඤ මහානිකායේ මීරිග නිට්ටඹුව ප්‍රාදේශීය සංඝ සභාවේ උපාධ්‍යාය දුරන්දර අවසරයි ශාස්ත්‍රවේදී පනාවල විජිත්සිරි ගෞරවනීය නායක මායිපාණන් වහන්සේ පළමු කොටම නමස්කාර පූර්වකව වහන්සේ පිළි අරගනු ලබනවා. ඒ වගේම අපගේ මේ උතුම් ධර්ම දේශනාව සඳහා මේ පින්වත් හැම දිනාගේම ගෞරවනීය ආරාධනාවෙන් මේ අවස්ථාවට වැඩමකට වදාළ අති ගෞරවනීය සම්පාදයන්න් වහන්සේ ලබනෝරුව කන්ද ආරණ්‍ය සේනාසනේ සේනාසනාධිපති රාජකීය පඬිත ශාස්ත්‍රපති විචිත්‍ර ධර්මදේශක නම කියන්නට අවසරයි. කොත්මලේ කුමාරකස්සප අති ගෞරවනීය ස්වාමීපාදයන්න් වහන්සේ අද මේ විහාරස්ථානයට අප කෙරෙහි අනුකම්පාවෙන් මේ පින්වතුන්ගේ ගෞරවනීය ආරාධනාවෙන් වැඩමකට වදාලා ඉතින් නිරතුරුව මේ පින්වතුන් කල්යාණ මිත්‍රත්වයෙන් ඇසුරු කරන ස්වාමීන් වහන්සේ නමක් ඒ සේනාසනේ ස්වාමීන් වහන්සේලා. ඉතින් ඒ සම්බන්ධතාවයේ මතම අද මේ අවස්ථාව සඳහා වැඩමකට වදාලේ. ඉතින් සම්බන්ධතාවය සිහිපත් කරමින් ගෞරවනීය ස්වාමීන් පාදයන් වහන්සේ නමස්කාර පූර්වක පිළි අරගනිමින් අපගේ වටිනා කාලය මේ මොහොතේදී බොහෝයින් ගත වෙලා යනවා. ඒ නිසා අපි ප්‍රථම කාර්යයට අපි සම්බන්ධ වෙමු. එමනම් ගෞරවනීය ස්වාමීන් පාදයන් වහන්සේලා මේ මොහොතේදී නමස්කාර පූර්වක පිළි අරගනිමින් උන්වහන්සේලාට නිදුක් නිරෝගී චිරජීවනය දීර්ඝාය සම්පත්තිය තව තවත් සසුන් වැඩ වැඩමින් මේ සම්බුද්ධ ශාසනය තුළදීම උතුම් ධර්මාවබෝධයෙන් නිවන් අවබෝධයටම මේ උතුම් පින්කම් උපකාර වේවා කියන ප්‍රාර්ථනාවෙන් සාදු නාද පවත්වමින් මහන්සලා පිළි අරගනිමු. එමනම් මේ මොහොතේදී චාරිත්‍රානුකූලව ධර්මදේශනාව සඳහා දෙහත්වට්ටියකින් ආරාධනාවන් සිදු කිරීමයි තිබෙන්නේ. ඒ සඳහා අපි මේ වෙලාවේ මතක් කරනවා අපි රාජපක්ෂ මහත්මයාගේ ඥාති පුතුණුවන් වෙන පී විමල් මහත්මාණන්ට ඒ අවස්ථාව උදා කර ගන්නට හැම දිනාම සාදු නාද පවත්වලා මෙතෙන් පටන් ධර්ම දේශනාවට සියලු දිනාම නිහඬව ශ්‍රවණය කරමු සම්බන්ධ වෙමු. හැම දිනාටම තෙරුවන් සරණයි. හොඳයි, හැම දිනාම සාදුකාරයක් පවත්වන්න. පන්සිල් සමාදන් වීම සඳහා නමස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒුතියං පි බුද්ධං සරණං ගච්ඡාමි.
Dutiyampi dhammang saranang gacchami. Dutiyampi sanghang saranang gacchami. Tatiyampi buddhang saranang gacchami. Tatiyampi dhammang saranang gacchami. Tatiyampi sanghang saranang gacchami. Tisarana gamanang sampunnang. Panatipata veramani sikkhapadang samadhiyami. Adinnadana veramani sikkhapadang samadhiyami. Kamesu micchachara veramani sikkhapadang samadhiyami. Musavada veramani sikkhapadang samadhiyami. Surameraya majjapama dattana veramani sikkhapadang samadhiyami. Tisaranena saddhin panchasilam dhammam sadhukam surakhitam katva appamadena sampadetha. Samanta chakkavalesu atra gacchantu devata. Saddhammam muni rajas sunantu sagga mokkhadam. Dhamma savana kalo ayam bhadanta. Dhamma savana kalo ayam bhadanta. Dhamma savana kalo ayam bhadanta. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato sammandhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Vedama vadala gauravaniya nayaka mahimpanan wahanse evageema viharasthane viharadhipati ape hamduran wahanse etulu pujaniya maha sangaratnen avasarai shraddha sampanna karunika pinnatuni hemadenama ada davasedi utum vatina dharma shravane sandaha sudanam vana mohota හැම කෙනෙක්ම ඒ මීට තෙමස්සකට පෙර මිය පරලෝ යන්නට යෙදුණු ඒ ආර්.එම්.ඒ. රාජපක්ෂ මහත්මයාට පුණ්‍යානුමෝදනා කිරීම මූලික අරමුණ කරගෙන මේ ධර්මදේශනාව අද දවසේදී සූදානම් කරගනිමින් ධර්ම ශ්‍රවණේ සඳහා සූදානම් වන්නේ පින්නතුනි ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමක් මේ ලෝකේහි පහළ වීම ඉතාම දුර්ලභ වූ දෙයක් බුද්ධෝත්පාද කාලයක් අපට පහසුවෙන් ලෝකයේ තුල ලැබෙන්නේ නැහැ බුදුරජාණන් වහන්සේ නම සම්මා සම්බුද්ධත්වයට පත්වන්නෙම බොහෝ කාලයක් බෝධිසත්ව කාලෙදී පෙරම් පුරලා කෙනෙක් තමන්ගේ සිත කුසල ධර්මයන් විශේෂෙහි අනන්ත අප්‍රමාණ කොට සීමා අතික්‍රමණය කරලා පුරුදු කරලා තමයි සම්මා සම්බුද්ධත්වයේ සඳහා සුදුසු ආකාරයකට සකස් කරගන්නේ තමන්ගේ සිත. සාමාන්‍ය කෙනෙකු හිතන පතන වැඩ කරන
ක්‍රමයට වඩා වෙනස්ව තමන්ගේ හිත විවිධ කුසලයන් කුසලයන්ගේ පැතිකඩවල් වලින් පුරුදු කිරීම බෝධිසත්වයන් වහන්සේ නමකගේ ස්වභාවය. අන්න ඒ හේතුව නිසාමයි බුද්ධත්වයට පත්වීම කියන එක ලෙහෙසි දෙයක් නොවන්නේ. කෙනෙක් උදැල්ලක් සහ කූඩයක් අරගෙන මම මේ මහ පොළව නොපොළවක් කරනවා කියලා මේ පොළව කොටන්නට පටන් ගත්තොත් එයා යම් දවසක මේ පොළව කොටලා ඉවර කරයි. හැබැයි මම බුද්ධත්වයට පත් වෙනවා කියලා පාරමිතා පුරන්නට පටන් ගත්තොත් ඒක එච්චර ලේසි වෙන්නේ නැහැ කියනවා. එච්චර අපහසු දෙයක්, එච්චර සාමාන්‍යයෙන් සිදු නොවන දෙයක් තමයි කෙනෙක් තමන්ගේ සිතෙන් ගත්ත අදිෂ්ඨානයක් මුල් කරගෙන බුද්ධත්වයේ සඳහා තම මනස බොහෝ කලක් හුරු පුරුදු කරනවා කියන එක. ඉතින් ඒ බෝධිසත්වයන් වහන්සේ තමන්ගේ මනස හුරු පුරුදු කරලා සම්මා සම්බුද්ධත්වය අවබෝධ කරගෙන මුළු ලෝකයටම ඒ යථාර්ථවාදී දර්ශනයක් දැක්මක් දේශනා කරනවා. ඇයි ඒ යථාර්ථවාදී දැක්මක් මේ ලෝකයට දේශනා කරන්නේ? බුදුරජාණන් වහන්සේ නමක් මේ ලෝකයට අවශ්‍ය වෙන්නේ ඇයි? බුදුරජාණන් වහන්සේ නමක් මේ ලෝකයට අවශ්‍ය වන්නේ බුදුරජාණන් වහන්සේ නමක් තමයි මේ ලෝකයට පහළ වෙලා දුක නැති කරන ප්‍රායෝගික ක්‍රියාපිළිවෙතක් දේශනා කරන්නේ. ලෝකේ ඉන්න ජීවත් වෙන හැම කෙනෙක්ම තමන් දුක නැති කර ගැනීම සඳහා උත්සාහවත් වෙනවා තමන්ට තේරෙන දැනෙන පැතිකඩවල් වලින්. ඔබ හැම කෙනෙක්මත් දුකට කැමති නෑ. හැම කෙනෙක්ම දුකට අකමැති අය. සැපවත් බව සොයන අය. හැබැයි සැපය හොයාගෙන යන අපිට කවදාවත් දුක සම්පූර්ණම අයින් වෙලා පරිපූර්ණ සැපයක් අපිට ලබා ගන්න පුළුවන්කම ලැබිලා තියෙනවද කියලා බැලුවොත් මම හිතන්නේ ඒක හරියට ලැබුණා කියලා පිළිතුරක් ලැබෙයි කියලා. හැමදාම ලෝකය තුල සැපවත් බව බලාපොරොත්තු වෙනවා මිසක මේ ලෝකයේ හිතන පතන ක්‍රමයකට ඒදී ළඟා කරගෙන තියාගන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒක නිසා බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙට පහළ වෙලා දේශනා කරනවා මේ දුක නැති කරගන්නේ කොහොමද කියන ප්‍රායෝගික මාර්ගය පිළිබඳව. ලෝකයාට පැමිණෙන වසනයන් පිළිබඳව කතා කරනකොට කිසිම කෙනෙකුට වැළැක්විය නොහැකි හැම කෙනෙකුටම පැමිණෙන වසනයන් තමයි ජරාව සහ මරණය කියලා කියන්නේ. ජරාවටපත් වෙනවා, වයසට යනවා කියන එක, මරණයටපත් වෙනවා කියන එක කිසිම කෙනෙකුට වළක්වන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. ධනවතෙකුට, බලවතෙකුට කිසිම ආකාරයකින් ඒක වළක්වලා ඒකට ප්‍රතිවිරුද්ධව නැගී සිටින්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. එහෙනම් ලෝකේ යම් බඳු සම්පත්තියක් භුක්ති විඳින කෙනෙක්, ඒ කියන්නේ මහා සම්පත්තියන මහ පොහොසත් මිනිසෙක්, ධනෙන් හෝ වේවා බලයෙන් හෝ වේවා, ඒ පුද්ගලයාගේ ඒ දෙයට සීමාවක් තියෙනවා. යම් තැනකට ඇවිල්ලා ඒ හැමදේම නතර වෙනවා. කොතෙන්ද දෙන්නේ? ජරාව සහ මරණය කියන දෙක ළඟට ඇවිල්ලා. මුළු ලෝකයක් පාලනය කරන කෙනෙකුට උනත් තමන්ගේ අතපය වසඟයට යන්නේ නැතුව අතපයත් තමන්ට ඕන විදිහට තියාගන්න බැරි වෙන දවසක් එන්නේ නැද්ද? එහෙම දවසක් එනවා. තමන් අකමැති කොට ලෝකෙ දාලා යන්න වෙන දවසක් එන්නේ නැද්ද? එනවා. තමන් මුළු ජීවිතයේ පුරාවට හරි හම්බ කරගත්ත මුළු ධනයම වියදම් කරලා එක විනාඩි 10කටවත් තමන්ගේ ජීවිතේ පවත්ව ගන්න බැරි අවස්ථාවක් එන්නේ නැද්ද? එනවා. එහෙනම් ජරා මරණ දුක හමුවේ ඇවිල්ලා ඒ සියලු දුක පැමිණීම සිද්ධ වෙනවා, සැප නතර වීම සිද්ධ වෙනවා. ඒ කියන්නේ අර සම්පත්තිය ජරා මරණය ළඟට එනකන් විතරයි පුළුවන්කම ලැබිලා තියෙන්නේ. යම් සැපතක් යම් තැනකදී අපිට උදව් කරන්න බෑ නම් ඒකට කියන්නේ නෑ පරම සම්පත්තියක් කියලා. යම් තැනකට ඇවිල්ලා ඒක අපිව අතහැරලා දානවා නේ, තීරණාත්මකම තැනකට ඇවිල්ලා අපිව අතහැරලා දානවා නම් ඒකට කියන්නේ පරම සම්පත්තියක් කියලා. එහෙනම් අන්න ඒ තුල සැපවත් බව ලබන්නට බැරි නිසා තමයි බුදුරජාණන් වහන්සේ නමක් මේක නැති කරන්නේ කොහොමද කියන මාර්ගය ලෝකෙට හොයාගෙන යන්නේ. ජරා මරණ කියන දෙක ළඟින් මේක නතර වෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. තව එකක් තියෙනවා. මොකද්ද? ජාතියක් තියෙනවානේ.
ජාති කියන්නේ ඉපදීම තියෙනවා. ඉපදුනොත් ජරා මරණ දුක තියෙනවා. ඉතින් මේ ජාතිය නැවත ජරා මරණ නැවත ජාතිය නැවත ජරා මරණ මේකේ නතර වීමක් නැහැ. චක්‍රීයව මේක පවතිනවා පටිච්ච සම්පන්නව. ඒ නිසා මේ පැවැත්ම තියෙන නිසා තමයි බුදුරජාණන් වහන්සේ නමක් ඇවිල්ලා මෙලෝ වශයෙන් එන දුක නැති කරගන්න ක්‍රමයක් සසර භවෝත්පත්තිය ජාතිය නැති කරන විදිහත් මේ ලෝකයට දේශනා කරනවා. මේ ලෝකේ ජීවත් වෙන මිනිස්සු තමන් කරා පැමිණෙන බය හඳුනාගෙන බය නැති කරගන්නට විවිධ උපක්‍රම කළත් ඔය ජරා මරණ දුක නැති කරගන්නවා කියන එක භෞතිකව කරන්න පුළුවන් කමක් ඇති දෙයක් නෙමෙයි. ඒක ප්‍රායෝගිකව එළියෙන් කරන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒ වගේම බුදුරජාණන් වහන්සේක අවස්ථාවකදී දේශනා කරනවා අමාත්තු පුත්‍රක භය පිළිබඳව. අමාත්තු පුත්‍රක භය කියලා කියන්නේ තමන් ඒ කියන්නේ ලෝකෙ ඉන්න අම්මා කෙනෙකුට තමන්ගේ දරුවෝ නැති වෙන, දරුවට අම්මා නැති වෙන දුක පැමිණීමක් තියෙනවා. මහා භය පැමිණීමක් තියෙනවා. අශෘතවත් අය, ඒ කියන්නේ මේ ධර්මයේ පිළිබඳව අවබෝධයක් නැති අය අම්මට දරුවෝ නැති වෙන, දරුවට අම්මා නැති වෙන මහා භය සහිත අවස්ථාවන් පිළිබඳව කතා කරනකොට එය කතා කරන දේවල් තියෙනවා. මහා ගිනි හටගත්තාම ලැබු ගිනි වගේ මහා ගම් නියංගම් පැතිරිලා මේවා දැවෙන්න පටන් ගත්ත වෙලාවකදී දැන් අපේ රටේ මේ වගේ පැතිවල නම් ගිනි ගන්න අවස්ථා අඩුයිනේ නේ, ගෙවල් දොරවල් ගිනි ගන්නවා කියන එක. මේ සමහර වෙලාවට කොළඹ නගරබද ප්‍රදේශවල දකින්න පුළුවන්කම තියෙනවා. මහා පෑවිලි තියෙන පැතිවල රටවල් වලත් අපිට ගම් නගර පිටින් පිලිස්සලා යන අවස්ථා දකින්න පුළුවන්කම තියෙනවා. අන්න එබඳු මහා ගිනි ඇති වෙන වෙලාවකදී සමහර විටක අම්මට දරුව අහිමි වෙනවා, දරුවට අම්මව අහිමි වෙනවා. ලෝකයා කියනවා ඒ වගේ දේවල් දැකලා මේක මහා බයක්. අම්මට දරුව නැති වෙන, දරුවට අම්මා නැති වෙන බයක්. සමහර අවස්ථා තියෙනවා මහා ගම් වතුර ගලලා මේ මහා ගම් වතුර නිසා සුනාමි වගේ වෙසන නිසා අම්මට දරුව නැති වෙනවා, දරුවට අම්මා නැති වෙනවා. මේ වගේ භය පැමිණෙන අවස්ථා තියෙනවා. ලෝකයා දකිනවා මේක මහා බයක්. තව අවස්ථා තියෙනවා මේ යුද කෝලාහල ඇති වෙලා, එහෙම නැතිනම් සතුරු උපද්‍රව ඇති වෙලා විවිධ දේවල් වලින් අම්මට තමන්ගේ දරුවව අහිමි වෙනවා, දරුවට අම්මව අහිමි වෙනවා. එහෙම අවස්ථා තියෙනවා. ඒක ලෝකයා දකිනවා මෙහෙම බයක් එන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නමුත් මේ බය සාධාරණ නැහැ එහෙම කියන එක. ඇයි ඒක හැමෝටම සාධාරණ නැහැ? ඒක වෙන්නත් පුළුවන්, ඒක නොවෙන්නත් පුළුවන්. වැඩි කොටසකට ඒක පැමිණෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නෙමෙයි අපි බය වෙන්න ඕනේ දේ. අමාත්‍රු පුත්තක බය කියන්නේ හරියට කියනවා නම් ඒක නෙමෙයි. ඒ නිසා ධර්මය තේරුම් ගන්න කෙනෙක් කියනවා හරියට මේ බය මොකද්ද කියලා. ඒ බය තමයි ජරාව, ව්‍යාධිය, මරණය. මේවා අමාත්‍රු පුත්තක බය. යම් කිසි විදිහකින් තමන්ගේ අම්මා ළඩ වෙලා ඉන්නව දකින දරුවෙකුට, ඒ අම්මා ළඩ වෙලා ඉන්නකොට ගිහිල්ලා වේදනාවෙන් ඉන්නකොට අනේ අම්මේ ඔය ළඩෙන් ටිකක් මට දෙන්න, මම විඳලා ඕක පොඩ්ඩක් අඩු කරන්නම් කියලා ගන්න පුළුවන්ද? බෑ. ඒ දරුවා අසරණයි අම්මා ළඩ වෙනකොට. දරුවා ළඩ වෙනකොට අනේ පුතේ ඕකෙන් ටිකක් දෙන්න මං විඳින්නම් කියලා අම්මා කෙනෙකුට පුළුවන්ද ඒක ගන්න? බෑ. ඒ දරුවා ළඩ වෙනකොට ඒ අම්මා අසරණයි. බයක් නෙමෙයිද? හැමෝටම එන්න පුළුවන් දෙයක් නෙමෙයිද? හැමෝටම එන්න පුළුවන් දෙයක්. ඒ වගේම වයසට යනකොට අනේ පුතේ ඔයා වයසට යන්න එපා, ඔයා වෙනුවෙන් ඔයාගේ ටිකත් එක්ක මම වයසට යන්නම් කියලා යන්න පුළුවන්ද? එහෙම බෑ. අම්මා වයසට යනකොට අනේ මගේ වයසෙන් පොඩ්ඩක් හොයා ගන්න, තව අවුරුදු දෙකක් මගේ වයසෙන් අරගෙන ඔයා ජීවත් වෙන්න කියලා ඕගොල්ලෝ කොච්චර ආදරේ වුණත් පුළුවන්ද මාරු කරන්න? බෑ. එහෙනම් ඒක අමාත්‍රු පුත්තක බයක්. හැමෝටම, හැම අම්මා කෙනෙකුටම, හැම දරුවෙකුටම ඒ බයට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ වගේම මරණයටපත් වෙනකොට, තමන්ගේ දරුවෝ මරණයටපත් වෙනකොට, තමන්ගේ අම්මා තාත්තා මරණයටපත් වෙනකොට අනේ ඔයා මැරෙන්න එපා, මගෙන් ටිකක් ගන්න කියලා අපිට දෙන්න පුළුවන්ද? ඔයා වෙනුවෙන් මම මරණයටපත් වෙන්නම් කියලා මරණය හුවමාරු කරගන්න පුළුවන්ද? බෑ. ඒක සිද්ධ වෙන ධර්මයක්. එහෙනම් එහෙම ඒවා ඒ වගේ දේවල් වලට බුදුරජාණන් වහන්සේ දේශනා කරන අමාත්‍රු පුත්තක බය හරියට කියනවා නම් ලෝකේ ඉන්න හැමෝටම පොදුවේ අරක ගම් වතුර ගැලුවොත් විතරයි, අරක ගින්නට අහුනොත් විතරයි, සතුරු වදුරක් ආවොත් විතරයි
හැබැයි මේක හැමෝටම මොන මට්ටමේ ජීවත් වුණත් මොන විදිහේ ධනවතෙක් බලවතෙක් වුණත් ඒ බඳු දුකක් ඔහු කරා පැමිණෙනවා. ඒ නිසා ඒ අමාත්‍ර පුත්තක භය ලෝකෙ තියෙනවා. බුදුරජාණන් වහන්සේලා පහළ වෙලා ධර්ම දේශනා කරන්නේ අන්න ඒ භයෙන් නිර්භය බවට පත් වෙන විදිහක්. බුද්ධ දේශනාවේ තියෙන විශේෂත්වය තමයි මේක මරණින් මත්තෙහි ලැබෙන නිර්භය බවක් නෙමෙයි. මේක මේ ජීවත් වෙනකොට තමන් ළඟ උපදවා ගන්න තියෙන නිවීමක්. ඒක මේ බුදු දහමේ තියෙන මේ දර්ශනයේ තියෙන විශේෂත්වය. ලෝකේ බොහෝ ආගම් තියෙනවා, බොහෝ සමේ දර්ශන තියෙනවා. ඒ බොහෝ ආගම් සමේ දර්ශනවල උගන්නන අවසාන ප්‍රතිඵලය ලැබෙන්නේ කවදද? මරණින් මත්තේ. මරුණට පස්සේ තමයි ඒවා ලැබෙන්නේ. එක්කො මරණින් මත්තේ දෙවියන් වහන්සේ ළඟට යනවා, එක්කො මැරිලා ස්වර්ගයේහි උපදිනවා. එහෙමත් නැතිනම් කෙනෙකුට හිතෙන්න පුළුවන් මැරිලා උපදින්නේ නැහැ කියලා. ඔක වෙනවද නැද්ද කියලා මැරිලම බලන් වෙන ප්‍රශ්නයක් නේ. නමුත් බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරන්නේ ජීවත් වෙනකොට නොලැබුණු නිවනක් කවුරු හරි කියනවා නම් මැරුණට පස්සේ හම්බ වෙනවා කියලා ඒක විශ්වාස කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා අපි නිවන් සැප ලැබේවා කියලා සාමාන්‍යයෙන් කෙනෙක් මැරුණට පස්සේ කිව්වට මැරිලා නිවන් දැකපු කවුරුත් ඇත්තේ නැහැ. නිවන් දැක්කනම් දැක්කේ, නිවන් අවබෝධ කරනවා නම් අවබෝධ කරන්නේ ජීවත් වෙන කෙනෙක් මිස මැරුණට පස්සේ නෙමෙයි. එහෙනම් ජීවත් වෙන අපිට තමයි දුකේ නිවීම අවශ්‍ය වෙන්නේ. ඒ නිවීම අත්විඳින්න ඕනේ අද. ධර්මයේ තුලින් ලැබෙන නිවීම අත්විඳින්න ඕනේ අද දවසේදී. පින්තුනි, ධර්මයේ කියන දේ අපිට අවශ්‍ය වෙන්නේ ජීවිතයේ කිසිම ප්‍රශ්නයක් නැතුව තියෙනකොට, අපි හොඳින් සතුටින් ඉන්නකොට විතරක් ගිහිල්ලා අනුගමනය කරන්න නම් ධර්මයේ කියන එක අපිට ඕන වෙන්නේ. ඒ ධර්මයෙන් ඇති පළක් නැහැ. ධර්මය අපිට ඕන වෙන්නේ ජීවිතේට දුක එනවා, ඒ දුකෙන් අත මිදෙන්න තමයි ධර්මය අපිට අවශ්‍ය වෙන්නේ. බුදුරජාණන් වහන්සේලා ධර්ම දේශනා කළේ මේ දුක් දොම්න සමතික්‍රමණය කිරීම සඳහා. කායික සහ මානසිකව දැනෙන මේ දුක ඉක්මවා යන්නේ කොහොමද කියන තැනට තමයි ධර්ම දේශනා කළේ. එහෙනම් දුක නැති කරගැනීමේ ප්‍රායෝගික දැක්ම, ප්‍රායෝගික පැතිකඩ අපිට දකින්න පුළුවන්කම තියෙන්නේ කොහෙද? මේ අද දවසේ ජීවත් වෙනකොට මේ ධර්මය අවබෝධ කර ගැනීම ඇතුලේ. ඇයි එහෙම කියන්නේ? ජීවිතේට දුක එනවනම් දුක එන්නේ, දුකේ පැමිණීම සිද්ධ වෙන්නේ ධර්මය පිළිබඳව අවබෝධයක් නැති, ප්‍රඥාවක් නැති තැනක තමයි දුකේ පැමිණීම සිද්ධ වෙන්නේ. අපිට හිතට දුකක් දැනෙනවා නම් යම් වෙලාවක, වෙහෙසක් දැනෙනවා නම් යම් වෙලාවක, ඒ හැම තැනකම ඒ දුක සහ වෙහෙස එන්නේ යථාර්ථය නොදන්නාකම නිසා, නැතිනම් තව විදිහකට කිව්වොත් මෝඩකම නිසා තමයි දුක ජීවිතයට ගලාගෙන එන්නේ. නුවණැත්තට පුළුවන්කම තියනවා තමන්ගේ ජීවිතයට එන දුක හඳුනාගෙන ඒ දුකට ප්‍රතිවිරුද්ධව කටයුතු කරන්න නුවණැත්තට පුළුවන්කම තියනවා. එහෙනම් අපි ටිකක් විමසා බලන්නට ඕනේ කොහොමද අපිට දුක එන්නේ. අපි දුක නැති කරගන්න නම්, ජීවත් වෙනකොට දුක නැති කරගන්න නම් අපි මොකද්ද කරන්නට ඕනේ කියලා. සංයුක්ත නිකායේ සූත්‍රයක් තියෙනවා, භාර සූත්‍රය කියලා. භාර කියන සූත්‍ර දේශනාවක්. මේ භාර සූත්‍රයේදී භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා මේ ලෝකයේ භාරයක් තියෙනවා, බරක් තියෙනවා. මොනවාද මේ භාරය? භාරාහවේ පංචක්ඛන්ධා භාරහාරෝච පුද්ගලෝ. ඒකාන්තයෙන් මේ ලෝකයේහි භාරය බවට පත් වෙන්නේ මොකද්ද? මේ පංච උපාදානස්කන්ධ ධර්මය තමයි භාරය බවට පත් වෙන්නේ. භාරහාරය බවට පත් වෙන්නේ, බර අරගෙන යන්නේ කවුද? බර අරගෙන යන්නේ පුද්ගලයා. ඒ බර අරගෙන යන්නේ පුද්ගලයා. භාරා දානං දුක්ඛං ලෝකේ භාර නික්ඛේපනං සුඛං. ලෝකේහි බර දැරීම කියන එක, බර උස්සගෙන යනවා කියන එක ලෝකේ දුකක්. භාරා දානං දුක්ඛං ලෝකේ බර අල්ලගන්නවා කියන එකම දුකක්. භාර නික්ඛේපනං සුඛං, බර බහා තැබීම තමයි සැපය. ඕක තමයි බුදුරජාණන් වහන්සේ අපි දුක් විඳින විදිහ සහ දුක නැති කරගන්න විදිහ ගැන අපිට සරලවම, නැතිනම් ඊටාම ගැඹුරු සමස්ත ධර්මයේම එකතු කරලා දේශනා කරපු එක
ගතාවක් අපි දුක ඇති කරගෙන තියන්නේ කොහොමද අපි දුක නැති කරන්නේ කොහොමද කියන එක තමයි අපිට සම්පූර්ණම ඔක ඇතුලේ දේශනා කරලා තියෙන්නේ භාරා දානං දුක්ඛං ලෝකේ භාර නික්කේපනං සුඛං ලෝකයට දුක එන්නේ මොකද්ද භාරා දානේ නිසා බර අල්ල ගන්න නිසා තදින් භාර නික්කේපණය බර බහා තැබීම තමයි සැපය මොකක්ද බර කියලා කිව්වේ පංචස්කන්ධා පංචස්කන්ධේ තමයි බර බවට පත් වෙන්නේ ඒ බර උස්සගෙන යන්නේ කවුද පුද්ගලයා ඒ පුද්ගලයා තමයි මේ ගැනීම සිද්ධ කරන්නේ ආදානේ බර දරාගෙන යන්නේ පුද්ගලයා පුද්ගලයා කියන්නේ මේ අපි තම තමන්ගේ නම් වලින් අපි කතා කරොත් එක එක නම් වලින් ඔබ ඔබේ නමින් හිතා ගන්න කවුද බර උස්සගෙන යන්නේ මෙයා තමයි බර උස්සගෙන යන්නේ මොකක්ද උස්සගෙන යන බර හොඳට බලන්නකෝ අපිට ජීවිතයේ දුක එන පීඩාව එන හැම තැනකම තියෙන්නේ මට නෙමෙයිද කියලා ඒ පීඩාව ඇවිල්ලා තියෙන්නේ මට නැතිනම් ඔබ කෙනකෙනා හිතා ගත්තොත් මට තමන්ට ඔබට මේ දුක ඇවිල්ලා තියෙන්නේ ඒ තමයි කෙනා එයා තමයි දුක උස්සන්නේ කොතනද දුක උස්සන්නේ පංච උපාදානස්කන්ධේ මත පංච උපාදානස්කන්ධේ කියලා කිව්වේ ඔබට ස්කන්ධ ටිකක පැවැත්මක් තියෙන තැනක ඔබ අල්ලගත්ත දෙයක් ඔබට දුක පමුණවනවා අපි සාමාන්‍යයෙන් ඔබේ ජීවිතයට ලං කරලා ඔය කාරණාව කතා කළොත් මම නිතර සිහිපත් කරන එක සරල උදාහරණයකින් ඕගොල්ලන්ට කවුරු හරි දෙන්නේ රණ්ඩු වෙනකොට දුකක් හිතෙනවද මිනිස්සු දෙන්නෙක් බැන ගන්නවා ඇහෙනවා දුකක් ඇති වෙනවද නැහැ කවුරු හරි දෙන්නෙක් බැන ගන්නවා ඇහුණා කියලා ඕගොල්ලන්ට දුක නැහැනේ නේ hina වෙවිත් ඕන්නම් අහගෙන ඉඳි අහගෙන ඉන්නකොට ටිකක් වෙලා අහගෙන ඉන්නකොට තේරෙනවා මේ දෙන්නම එකතු වෙලා මටනේ බනින්නේ කියලා ඔබට හිතෙනවා ඔබට බනින්නේ කියලා දැන් ටිකක් වෙලා අහන් හිටියාම තමයි ඒක තේරෙන්නේ ඔබට බනින්නේ කියලා දැන් මොකද වෙන්නේ දැන් දුකක් අමනාපයක් ඇති වෙන්නේ නැද්ද දැන් ඇති වෙනවා දැන් මේ වචන ටික කලින් ඇහෙනකොට කිසිම දුකක් අමනාපයක් ආවෙ නැහැ. හැබැයි ටිකක් වෙලා අහගෙන ඉන්නකොට තමයි යම් වෙලාවකදී මට බනිනවා කියලා තේරීමත් එක්ක තමයි ඔබට දුක වේදනාව වෙන්න පටන් ගත්තේ. දැන් මට කියන්න ඕගොල්ලන්ට දුක ගෙනාවේ අර බනිනවා කියන වචන ටිකද දුක ගෙනාවේ? එහෙම නැත්නම් ඕගොල්ලන්ට ඒ දුක ගෙනාවේ අර වචන ටික මට බනිනවා කියලා අල්ලගත්ත කම නිසාද? අල්ලගත්ත කම නිසා තමයි ඔයගොල්ලන්ට දුක ගෙනාවේ. වචන ටික නෙමෙයි දුක ගෙනාවේ. ඒ වචන ටික ආරම්භය මට බනිනවා කියලා අල්ලගත් එක තමයි දුක ගෙනාවේ. එතකොට ඔයගොල්ලන්ට බැනුම් අහන දුක නැති කරගන්න ඕනේ නම් ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔය වචන ඇහෙන්නේ නැති කරගන්න එකද නැතිනම් ලෝකේ ඉන්න මිනිස්සුන්ගේ කටවල් වහන එකද? ඔගොල්ලෝ කරන්න ඕනේ සරලම දේ අර වචන ටික හිතින් මට බනිනවා කියලා අල්ල ගන්න නැතුව ඉන්න එකද? අල්ල ගන්න නැතුව ඉන්න එක. ඒ වුණාට අපි හැමදාම කරන්නේ මොකද්ද? අපි හැමදාම කරන්නේ ලෝකේ ඉන්න මිනිස්සුන්ගේ කටවල් වහන්න හදන එක. අල්ල ගන්න නැතුව ඉන්න එක කරනවා නම් හොඳයි. ඒ වුණාට අපි හදන්නේ අල්ල ගන්න නැතුව ඉන්න නෙමෙයි. අපි බලන්නේ කොහොමද බැනුම් අහන්නේ නැතුව ඉන්නේ කියලා අපි එළිය පැත්තෙන් ඒකට උත්තර හොයනවා. නේ? කවුරු හරි බයිනවා නම් එක්ක බැනුම් අහන්න නැතුව ඉන්න අපි පරිස්සම් වෙනවා. එහෙම නැත්තම් මොකද්ද කරන්නේ? බනින්න එපා කියලා එක්ක බය කරලා හරි තියාගන්න බලනවා. ඔය වගේ පැතිවල ඉන්න අපි බැනුම් අහන්න නැතුව ඉන්න බලන්නේ නේ. සාර්ථකද? සාර්ථක නෑ. කවදාවත් අපිට බෑ හැමෝටම ඕන විදිහට ජීවත් වෙන්න. ඒ නිසා එක්කෙනෙකුට ඕන විදිහට ඉන්නකොට අනිත් කෙනා බනිනවා. නැති ලෝකේ අනින්දිතෝ. ඒ නිසා ලෝකේ බැනුම් අහපු නැති මිනිස්සෙක් නෑ හැමෝටම අහන්න සිද්ධ වෙනවා. හැබැයි අපිට පුළුවන් වචන අල්ල ගන්න නැතුව ඉන්න එක කරන්න පුළුවන් නම් එයාට පුළුවන් බැනුම් අහන්න නැතුව ඉන්න. එයාට පුළුවන් බැනුම අරඹය දුක උපද්ද ගන්න නැතුව ඉන්න. එයාට බනිනවා කියන එකෙන් අල්ල ගන්න නැතුව ඉන්න නිසා. ඔය තියරිය තමයි ජීවිතයේ දුක එන සහ දුක නැති කරගන්න හැම තැනකටම අදාළ දේ. ඒ බර කියන එක ප්‍රශ්නයක් නෙමෙයි බර උස්සගන්න එකයි ප්‍රශ්නේ නේ. දැන් මේ මේසේ තියෙනවා කාටවත් ප්‍රශ්නයක් නැහැනේ බරක් දැනෙන්නේ නැහැනේ නේ. ඔක කවුරු හරි උස්සගෙන ඉන්න ගියොත් එහෙම මෙතන ප්‍රශ්නයක් නැද්ද? බරයි ප්‍රශ්නයක් තියෙනවා. කොයි වෙලේ බණ ඉවර වෙයිද කියලා බලාගෙන ඉන්නවා මේසේ බිමින් තියන්නේ ඊට පස්සේ. ඒ වගේ තමයි බර කියන එක උස්සගත්තාම ප්‍රශ්නයක් බර නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒ වගේ පංච උපාදානස්කන්ධය කියන එක ආදානය. ආදානය කියලා කියන්නේ අපි අල්ල ගන්නවා තණ්හාවෙන් අල්ල ගන්නවා. දැන් වචන ටික ප්‍රශ්නයක් නැහැ. හැබැයි වචන ටික ඇහෙන තැනක අර ශබ්දය ආරම්භය මේ මට බැන්න කියලා අල්ලගත්තට පස්සේ මොකද්ද වෙන්නේ?
බාරාදානං දුක්ඛං ලෝකේ දුක තමයි. හැබැයි මොකද්ද කරන්න තියෙන්නේ? බාර නික්කේපනං සුඛං අල්ලගන්නේ කයින් කරගත්තොත් සරලවම දුක නැති කරන්න පුළුවන්. අපි හැමදාම දුක නැති කරන්න කියලා උත්සාහවත් වෙන්නේ ලෝකේ තියෙන පැත්තෙන් විසක අපේ පැත්තෙන් අපි වැඩ කරලා නෙමෙයි. ඒ නිසා තමයි අපිට දුක නැති කරගන්න එක ප්‍රායෝගිකව කරන්න බැරි වෙලා තියෙන්නේ. අපි හැමදාම බලන්නේ ලෝකේ තියෙන දේවල් වෙනස් කරලා දුක නැති කරගන්න. ඇයි අපි දකින්නේ ලෝකේ තියෙන දේවල් නිසා තමයි අපිට දුක එන්නේ කියලා. ඔගොල්ලන්ට දුක ගේන්නේ එළියේ බාහිර තියෙන දේවල් ඉන්න අය දුක ගේන්නේ. ඔගොල්ලෝ හිතනවා මේ කෙනෙක් මැරුණාම මැරුණ නිසා දුකයි කියලා. මැරුණ නිසා දුකයිද කවුරු හරි? නැහැ, කවුරුත් මැරෙන එක කාටවත් දුක ගේන්නේ නැහැ. කවුරුත් ලෙඩවනා කියන එක කාටවත් දුක ගේන්නේ නැහැ. මොකද්ද දුක ගේන්නේ? දුක ගේන්නේ ලෙඩවීම මරණය කියන ධර්මය ආරම්භය තමන්ගේ හිතින් ඇති කරගන්න සංකල්පනා ටිකට අනුව. මං කියන්නේ ඔගොල්ලෝ මලගෙවල් වලට ඕන තරම් ගිහිල්ලා ඇතිනේ. ඔගොල්ලෝ ගිහිල්ලා තියෙන මලගෙවල් වලට ගිහිල්ලා තියෙන්නේ ගේට්ටුවෙන් යනකොට එකපාර ඔක්කෝම අඬාගෙන යන මලගෙවල් වලටද? එහෙම නැත්නම් ඔගොල්ලෝ ගිහිල්ලා තියෙන්නේ කට්ටියක් ගොඩක් අඬනවා දුක් වෙනවා, තව කට්ටියක් එච්චරම ප්‍රශ්නයක් නැතුව ටිකක් දුකෙන් වගේ ඉන්නවා, තව කට්ටියක් කිසිම දුකක් නැතුව හිනාවෙවිත් ඉන්නවා. එහෙම මලගෙවල් වලටද ගිහිල්ලා තියෙන්නේ? ඔය දෙවෙනියට කියපු එකටනේ. ඇයි අපි කියනවා නම් අර කෙනාගේ මරණය තමයි දුක ගෙනාවේ කියලා අඩුම තරමේ ඔය ගෙදර ඉන්න මිනිස්සු ටිකටවත් එක ගානට දුක ගේන්න ඕනේ නැද්ද? එක ගානට දුක ගේන්න ඕනේ. එහෙම දුක ගේන්නේ නැහැ. මරණය කියන එක දුක ගේන්නේ නැහැ. මොකද්ද දුක ගේන්නේ? මරණය කියන ධර්මය ආරම්භය තමන්ගේ හිත පැත්තේ වැඩිපුර සංකල්පනා ගොන්නක් තියෙන කෙනාට මට මෙහෙම සලකපු මාත් එක්ක මෙහෙම හිටපු මාත් එක්ක මෙහෙම ආදරෙන් කාලය ගත කරපු මෙහෙම කෙනෙක් මේ කියලා හිතන්න වැඩිපුර තියෙන කෙනාට දුක වැඩි නැද්ද? වැඩි. ඒ ටික අඩු කෙනාට දුක අඩු නැද්ද? එහෙම දෙයක් නැති කෙනාට දුකක් නැහැනේ නේ? ඔව්. එහෙනම් දුක ගෙනල්ලා තියෙන මරණය නෙමේ, මරණය ගැන තමන්ගේ මනසින් අල්ලගන්න තියෙන දේවල් වැඩි කෙනාට දුක වැඩි, අල්ලගන්න තියෙන දේවල් අඩු කෙනාට දුක අඩුයි, අල්ලගන්න දේවල් නැත්තම් දුක නැහැ. එහෙනම් මට කියන්න, මරණය නිසාද දුක ආවේ? මරණය කියන දේ ආරම්භය අල්ලගන්න කම නිසාද දුක ආවේ? අල්ලගන්න කම නිසා තමයි දුක ආවේ. එහෙනම් කාට හරි මරණ දුකෙන් නිදහස් වෙන්න ඕනේ නම් කරන්න ඕනේ මැරෙන්නේ නැති වෙන්න එළියේ තියෙන ඒවා පවත්ව ගන්න හදන එකද? එහෙම නැත්තම් කරන්න ඕනේ හිතින් අල්ලගන්න නැතුව ඉන්න හදන එකද? අල්ලගන්න නැතුව ඉන්න හදන එක තමයි සරලවම කරන්න ඕන දේ. අන්න ඒකට දේ තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. ඒ කියන්නේ මේක දර්ශනයක් විදිහට අපිට කරන්න තියෙන දෙයක්. ලෝකේ ඉන්නකොට මේ කියන්නේ කාට හරි ලෙඩ වුණොත් බෙහෙත් දෙන්න එපා කියලා එහෙම නෙමෙයි හොඳේ. ඒක ලෝකේ අපි හැම කෙනාම කරන දෙයක්. ඒක නෙමෙයි මෙතන ගැටලුව තියෙන්නේ. මෙතන ගැටලුව තියෙන්නේ අපිට දුකේන විදිහ නැති කරගන්නේ තම තමන් කොහොමද කියන එක පිළිබඳව, දුක ඇවිල්ලා තියෙන්නේ කොහොමද කියන එක පිළිබඳව තේරුම් ගන්න පැත්ත ගැන මේ කතා කරන්නේ. එතකොට අපිට දුක ඇවිල්ලා තියෙන්නේ මොකක් නිසාද කියන එක මේකත් එක්ක ඔයගොල්ලෝ බැලුවොත් තේරෙයි. බාරාදානං දුක්ඛං ලෝකේ කියලා අපි කිව්වේ ආදානේ ගැනීම තමයි, අල්ලගත් එක තමයි දුක් වෙලා තියෙන්නේ. අල්ලගත්තේ ඇයි? අපි අල්ලගත්තේ අර උපාදානස්කන්ධ ටිකක් විදිහට පෙනුනේ නෑ. ඒක බරක් හැටියට පෙනුනේ නෑ. බරක් හැටියට පේන්නේ නැති නිසා අපිට ඒක පෙනුණා අපිට වටිනා දෙයක්, වටිනා පුද්ගලයෙක්, නොවටිනා දේවල්, නොවටිනා පුද්ගලයෝ විදිහට අපිට ලෝකෙ තුල තියෙන දේවල් හම්බෙලා තියෙනවා. ඒ නිසා ස්කන්ධ ටික පේන්නේ නැතුව අපිට ගිහිල්ලා තියෙන්නේ මොකද්ද? අපිට පේන්නේ ස්කන්ධ ටිකක් හටගෙන නැති වෙන දේවල් ටිකක් නෙමෙයි. අපිට පේන්නේ අම්මා ඉන්නවා, දරුවෝ ඉන්නවා, වටින දේවල් තියෙනවා, නොවටින දේවල් තියෙනවා. මොකද්ද පේන්නේ? අර ගැනීම කියන දේ තුලින් අපිට හැම වෙලාවකදීම ලෝකයම හම්බෙලා තියෙන්නේ වටින නොවටින දේවල් විදිහට. පංචපාදානස්කන්ධයක් පෙනිලා නැහැ. එහෙනම් අපි ඒක බරයි කියලා දැක්කේ නැති නිසා තමයි අපි ඒක ගන්නෙ. ටිකක් වෙලා යනකොට තමයි තේරෙන්නේ ඒක ගත එක නිසා දුක විඳින්න වෙනවා තමයි කියන එක. ඒ නිසා ලෝකයා හැමදාම ඔය අවුල ඇතුලේ ඉන්නවා. බර නැහැ කියලා හිතාගෙන ගන්නවා. ඒ නිසාම බර වෙනවා. ඒ නිසාම දුක් විඳිනවා. හැබැයි බර බහා තබන්නේ කොහොමද කියන එක පිළිබඳව ලෝකයාට අවබෝධයක් ඇත්තේ නැහැ. ඒ ගැන කල්පනාවක් ඇත්තේ නැහැ.
ඒක බුදුරජාණන් වහන්සේ නමක් දේශනා කරන්න එක බහා තබන්නේ කොහොමද කියන එක. ඒකට ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ එහෙනම් අපි කොහොමද ඒ බර පැත්තකින් තියන්නේ. ඒකට තමයි සම්මා දිට්ඨිය බුදුරජාණන් වහන්සේලා ලෝකෙට පෙන්වා දෙන්නේ. ඇත්ත ඇති හැටියට දකින්න. මොකක්ද අපි ඇත්ත ඇති හැටියට දකින්න ඕනේ? මොකක්ද අපි ළඟ තියෙන වැරදි දැකීම? අපි ළඟ තියෙන වැරදි දැකීම තමයි මේ ස්කන්ධ ටිකේ ඇත්ත දකින්නේ නැතුව අපි දේවල් පුද්ගලයෝ කාරණා කියලා මේ ලෝකයේ තුල හදාගෙන විඳින එක. ඒ හදාගෙන විඳිනවා කියලා කියන්නේ මොකක්ද? අපි සංකල්පමය වශයෙන් අපි හිත පැත්තෙන් උපද්ද ගන්න දේ. සංකල්පමය වශයෙන් අපේ හිත පැත්තෙන් උපද්ද ගන්න දේවල් ටික තමයි අපිට පේන්නේ හැම වෙලාවකදීම මේ පුද්ගලව ඉන්නවා දේවල් තියනවා කියලා පේන. රූපයේ පැත්තේ එහෙම එකක් නැහැ. අපි මේක ටිකක් තේරුම් ගන්න උත්සාහවත් වුණොත් එහෙම මම මේ පොඩි සරලම ඉඳලා මේ තේරුම් කරන්න උත්සාහවත් වෙන්නේ බොහොම ගැඹුරට යන දහම් කරුණු ටිකක් බොහෝ පිරිසක් සම්බන්ධ වෙලා ඉන්න නිසා මම හිතනවා අහන අය වගේම ආදුනික අයත් ඇති කියලා. ඒ නිසා තමයි මේ පොඩිම තැන ඉඳලා මේ කරුණු ටික පැහැදිලි කරන්න බලන්නේ. අපි හැම වෙලාවකදීම උත්සාහවත් වෙන්නේ මොකක් කරන්නද? අපි සංකල්පමය වශයෙන් හදාගත්ත දේ අපි හිතනවා ලෝකේ පවතින දේ කියලා. මම මේ මොකද්ද කියලා අහුවොත් ඔයගොල්ලෝ කවුරුත් කියනවා මේක වටාපතක් කියලා. ඔයගොල්ලන්ට පේන්නේ ඔයගොල්ලෝ කියන්නේ වටාපත පේනවා. ඇත්තටම ඔයගොල්ලන්ට වටාපත පේනවද කියලා මම අහුවොත් එහෙම. ඇත්තටම ඔයගොල්ලන්ට වටාපත පේනවද කියලා අහුවොත් මම කියන්නේ කවදාවත් ඇත්තටම ගත්තොත් ඔයගොල්ලන්ට වටාපත පේන්නේ නැහැ. ඇයි? මේ තියෙන රූපය වටාපත නම් ඒක දකින දකින හැම කෙනෙකුටම ආවත් මේක වටාපත කියලා හිතෙන්න ඕන. බල්ලෙක් වගේ සතෙක් ඇවිල්ලා දැක්කත් එයාටත් තේරෙන්න ඕනේ මේක වටාපතක් කියලා. විදේශිකයෙක් ඇවිල්ලා ගත්තොත් එයාටත් තේරෙන්න ඕනේ මේක වටාපතක් කියලා. එහෙම තේරෙන්නේ නැහැ. එහෙම එකක් මේ රූපේ පැත්තේ ඇත්තේ නැහැ. එහෙනම් මේ වටාපත කියන එක ඇස් දෙකට පේනව නෙමෙයි වටාපත කියලා දෙයක් ඕගොල්ලෝ දැනගන්නවා. පේන්නේ මොකද්ද? පේන්නේ රූපය. ඇස් දෙකට පේන්නේ රූපය. රූපය කියලා කියන්නේ වර්ණ සටහනක්, පාට ටිකක්, ඡායාවක්. රූපය කියලා කියන්නේ එක පෙර නොතිබී හටගන්න, ඉතුරු නැතුව නැති වෙලා යන දේවල් ටිකක්. හැබැයි ඒ රූපයට අර හිතේ අත්දැකීම එකතු වුණාට පස්සේ අපිට පේනවා තියෙන්නේ වටාපත. හිතේ අත්දැකීම, හිත පැත්තෙන් එකතු කරගත්ත දේවල් ටිකනේ වටාපත කියලා කියන්නේ. ඒක රූපේ පැත්තෙන් පේන්න ගත්තාම අපිට පේනවා රූපය වටාපත වගේ. එක් පියන්නේ අපිට වටාපත පෙනිලා නෙමෙයි වටාපත හැමදාම දැනගෙන තියෙනවා අපි හිතින්. හිතින් වටාපත අපි විඳලා තියෙනවා. ওই විදිහට තමයි ලෝකයේ ඇතුලේ අපි වටිනකම් නොවටිනකම් හැම කෙනෙක්ම හදාගෙන විඳින්නේ. මම කියන්නේ නිතරම කඩදාසි කොලයකට හිමි නිශ්චිත වටිනකමක් නැහැ නේ. කඩදාසි කොලයකට හිමි නිශ්චිත වටිනකමක් නැහැ. රුපියල් 5000ක් වටින්නේ නැද්ද? වටිනවා. කඩදාසි නෙමෙයිද? කඩදාසිනේ. ඇයි ඒක වටින්නේ? ඒක වටිනවා කියලා ගන්න සංකල්පනාව නිසානේ වටින්නේ නේ. කඩදාසිය වටින්නේ නැහැ නේ. වටින්නේ මොකද්ද? අර පේන සංකල්පනාව නිසා, තමන්ගේ හිත පැත්තෙන් ඉපදුණු සංකල්පනාව තමයි වටිනවා කියලා ගන්න එක. ඒ තුලින් රූපය පේනකොට නොවටිනා කඩදාසි කොලෙත් වටින දෙයක් බවට පත් කරලා තියෙනවා. ඕනම වටින්නේ නැති දෙයක් වටිනා දෙයක් බවට පත් කරන්න නම් වෙන්න ඕනේ එකම දෙයයි. මොකද්ද? සංකල්පයෙන් හොඳයි කියලා පෙන්නන එක විතරයි. ඒක වටින දෙයක් බවට පෙන්නනවම තමයි. ඒක තමයි ස්වභාවය. ඒ නිසා තමයි සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරේ. සංකල්පමේ වශයෙන් ඇති කරගන්න කැමැත්තට තමයි කෙනකෙනා බැඳෙන්නේ. සංකල්පමේ වශයෙන් කැමැත්ත තියෙන්නේ. වටිනාකම තිබ්බේ කඩදාසි කොලේ නෙමෙයි, ඒක තිබ්බේ කෙනකෙනාගේ හිත පැත්තේ සංකල්පනාවක් විදිහට. මම කියන්නේ පුංචිම දරුවෙකුට රුපියලක දෙක ටොපියක් දිවේ ගාලා එකයි රුපියල් 5000 ගන්න අවස්ථාවක් තිබ්බොත් ඒ ළමයා දෙකෙන් කෝක ගනීද? ටොපිය ගන්න අනිවාර්යයෙන්ම. කවදා හරි දවසක ඒ ළමයා දැනගත්තොත් 5000ට ටොපි ගොඩක් ගන්න පුළුවන් කියලා කෝක ගනීද? එදාට 5000 ගන්නවා. 5000 වටිනාකම තිබ්බනම් අර කඩදාසියේ ළමයා ඉස්සෙල්ලම ගන්නෙ මොකද්ද? 5000 තමයි පළවෙනි දවසේම ගන්නෙ. ඇයි ඒක වටින විදිහටම පේනවා.
හැබැයි ඒකේ වටිනකම තිබ්බේ නැහැ. වටිනකම එයාට සංකල්පයක් විදිහට ආවට පස්සේ ඒක කොලෙන් දැක්කට පස්සේ තමයි එයාට එදා ඉඳලා තමයි කොලේ වටිනාකමක් එන්නේ. එහෙනම් සංකල්පමය වශයෙන් ඇති කරගන්න දේවල් රූපේ පැත්තෙන් දකින මිනිස්සුන්ට රූපය වටින දෙයක් හැටියට පේන්න පටන් ගන්නවා. දැන් රූපෙට තණ්හා කරනවා. ඇයි? වටින්නේ වටිනාකම ගොඩ නැගුවේ හිත. හිතෙන් පේන වටිනකම දකින්නේ රූපයෙන්. දැන් රූපය වටින විදිහට පේනවා. රූපය ඉරෙන්න බෑද? කැඩෙන්න බිඳෙන්න බෑද? කැඩෙනවා බිඳෙනවා. දැන් මොකක් කැඩෙනවා බිඳෙනවා වගේද පේන්නේ? වටිනා කියන දෙයක්. ඔගොල්ලෝ කැමති දෙයක්. දැන් දුකේ නැද්ද? දුකේනවා. අනිවාර්යෙන්ම දුකේනවා. අපි හිතුවට මේ 5000 නැති වුණ නිසායි දුකේ ඉන්නේ, කැඩුන නිසායි, ඉරුණ නිසායි දුකේ ඉන්නේ කිව්වට ඇත්තටම දුක ආවේ ඔගොල්ලෝ වටිනාකම දකින සංකල්පනාව නිසා නෙමෙයිද? ඒක නිසා තමයි දුක ආවේ. එහෙනම් තේරුම් දැක්කනේ අපි තිබුණ මෝඩකම මොකද්ද? හිත පැත්තේ තිබුණු සංකල්පනාව රූපේ පැත්තට දාලා බලන මෝඩකම තමයි අපි ළඟ තිබෙන්නේ. ඔක තව පැහැදිලි කරන්න මම නිතරම කියන තව උපමාවක් තමයි දැන් ඔය එක එක බල්බ් තියනන්නේ මේ වටේට පත්තු වෙලා තියෙන පාට එක එක පාටවල බල්බ් වල. ඒකට විදුලියක් දහණය වෙන එක නෙවෙන්නේ නේ. ඒක ඔය එක එක පාටට දහණය වෙනවද? නෑ, ඒකේ තියෙන වර්ණයක් නිසා තමයි අපිට ඒ පාටට ඒක පේන්නේ. හිතන්නකෝ නිල් පාට බල්බ් එකක් එළියක් කියලා ගන්නකෝ. එළිය සුදු පාට බිත්තියකට වැටුනොත් ඕගොල්ලන්ට බිත්තිය පේන්නේ මොන පාටටද? නිල් පාටට පේනවා. සුදු පාට බිත්තියකට නිල් පාට බල්බ් එකක එළිය වැටුනහම බිත්තිය නිල් පාටට පේනවා. බිත්තිය නිල් නිසා නෙමෙයි පේන්නේ, නිල් පාට බල්බ් එකේ එළිය ආලෝකයේ වැටුණු නිසා තමයි ඒක නිල් පාටට පේන්නේ. දැන් හිතන්නකෝ ඕගොල්ලෝ හරීම ආසයි නිල් පාට බිත්තියකට කියලා. දැන් ඕගොල්ලෝ ගිහිල්ලා බලාගෙන ඉන්න අර නිල් පාට බිත්තිය දිහා. එතකොට එක්කෙනෙක් ඇවිල්ලා කියනවා, ඔයා ඔය බලාගෙන හිටියට නිල් පාට බිත්තියට ඔය බිත්තිය නිල් පාට නෑ. ඔය බිත්තිය සුදු පාටයි. ඔකට නිල් පාට බල්බ් එකක එළිය වැටිලා තමයි පේන්නේ. ඔන්න බලන්නකෝ කියලා බල්බ් එක ඕෆ් කරලා පෙන්නනවා. දැන් පේන්නේ සුදු පාට බිත්තියක්. දැන් තවදුරටත් කැමතිද? නෑ, ඔගොල්ලෝ කැමති නෑ සුදු පාට එකකට. ඔගොල්ලෝ කැමති නිල් පාට එකකට. දැන් ඕගොල්ලන්ට ඒකට කැමති නෑ. ඊට පස්සේ ආපහු බල්බ් එක දාලා තියෙනකොට ඔන්න තව කෙනෙක් එතෙන්ට එනවා. එයත් නිල් පාට බිත්තියකට හරි කැමතියි. ඕගොල්ලෝ දෙන්නම බලාගෙන ඉන්නකොට බිත්තිය නැති වෙනවා. එයාට නැති වෙන්නේ මොන බිත්තියද? නිල් පාට බිත්තිය. ඔබට නැති වෙන්නේ මොකද්ද? සුදු පාට බිත්තිය. එකම දේ නැති වෙන්නේ. හැබැයි ඕගොල්ලන්ට නැති වෙන්නේ සුදු පාට බිත්තියක්. එයාට නැති වෙන්නේ නිල් පාට බිත්තියක්. එයා ආස කරපු තරමට එයාට දුක නැද්ද? දුක එනවා. ඔබට සුදු පාට බිත්තියක් නැති වෙලා තියෙන. නිල් පාට බිත්තියක් නෙමෙයි. එහෙනම් දුක ගේන්න විදිහක් නැහැ. නිල් පාට බිත්තියක් නැතිවීමේ දුක ගේන්න විදිහක් නැහැ. ඔය නිල් පාට බල්බ් එකේ එළිය වගේ තමයි අපේ හිත පැත්තේ උපද්ද ගන්න සංකල්පනාව. අම්මා, දරුවා, තාත්තා, වටින දේවල්, නොවටින දේවල් ඔය හිත පැත්තේ උපද්ද ගන්න සංකල්පනාව. ඒක හරියට අර බල්බ් එකේ ආලෝකය වගේ. බිත්තිය වගේ තමයි අනාත්ම සතර මහ ධාතු රූපය කියන එක. ඔය සතර මහ ධාතු රූපයට දරුවා කියන සංකල්පනාව වැටුනහම, නැතිනම් බල්බ් එකේ එළිය වැටුනහම බිත්තිය මොකක් වගේද පේන්නේ? දරුවා විදිහට පේනවා. නැතිනම් අර සතර මහ ධාතුව අර සංකල්පනාව වැටුනට පස්සේ දැන් දරුවා විදිහට පේනවා. දැන් ඕගොල්ලෝ කැමති දරුවට, දරුවව පේන්නේ සතර මහ ධාතුව පැත්තේ. දැන් ඕගොල්ලෝ සතර මහ ධාතු රූපෙට තණ්හා කරනවා දරුවා කියලා හිතාගෙන. සතර මහ ධාතුවෙන් එකක් වෙනස් වෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? රූපය වෙනස් වෙනවා. ඕගොල්ලොන්ට දැන් මොකක් වෙනස් වුණා වගේද පේන්නේ? දරුවා වෙනස් වුණා වගේ පේනවා. දැන් දරුවා ලෙඩවීමේ දුක ඕගොල්ලොන්ට විඳින්න වෙනවම තමයි. ඒ වුණාට කවදාවත් ඇත්ත යථාර්ථය දිහා බැලුවහම ඔය රූපේ දරුවා උනේ නැහැ. ඕගොල්ලෝ හිතයි ඒ වුණාට කොහොමද අප්පා මේ දරුවම තමයි කියලානේ. හිත අපිට කියන්නේ එහෙම තමයි, මේ ඉන්නේ දරුවම තමයි කියලා. ඒ රූපේ දරුවා නම් ඇයි ඒ රූපේ දකින දකින හැමෝටම දරුවා කියලා එන්නේ නැත්තේ? ඒ රූපයෙහි දරුවා කියලා කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහ ධාතුවෙන් එක කොටසක් හරි තියෙනවද දරුවා වෙච්ච දෙයක්? නැහැනේ. කෙස් ටික ලොම් ටික හැම කොටසින් කොටස ගත්තොත් එක කොටසක් තියෙනවද දරුවා කියන එක? කොටසක්වත් නැහැ.
එහෙනම් ඒ රූපේ දකින්න හැමෝටම දරුවා කියලා එන්න ඕනේ රූපේ දරුවා නම් ඒක හැමෝටම දරුවා වෙන්නේ නෑ රූපය දකින්න අපිට විතරක් දරුවා විදිහට පේනවා ඇයි අපිට විතරක් දරුවා වෙන්නේ ඒ දරුවා කියන සංකල්පනාව තියෙන තමන්ගේ ළඟ නිසා එහෙනම් තමන් රූපය ඇස් දෙකට පේනකොට ඒ මගේ දරුවා කියන සංකල්පනාව තුළින් ඇසුරු කරනකොට රූපේ දරුවා විදිහට පේනවා රූපය වෙනස් වෙනකොට දරුවා වෙනස් වීම කියන එක විඳින්න වෙනවම තමයි කවුරු හරි හිටියොත් ওই සංකල්පනාව රූපේ පැත්තට දාලා බලන්නේ නැති කවුරු හරි හිටියොත් මොකක් වෙයිද රූපය වෙනස් වුණාට දරුවා වෙනස් වීමේ දුක යාට විඳින්න ඕනේ නැහැ තමන්ගේ හිත පැත්තේ තියෙන සංකල්පනාව රූපේ පැත්තෙන් දකින්න නැති වුණොත් එයාට රූපය වෙනස් වන බව තේරෙයි හැබැයි ආ රූපය වෙනස් වීම තේරුම් ගත්තට ඒක හිත පැත්තේ තියෙන සංකල්පනාවෙන් දකින්න නැති වුණොත් එයාට දරුවා ලෙඩ වුණා කියන එක හම්බ වෙන්නේ නැහැ අන්න එතන තමයි අපි තේරුම් ගන්න ඕනේ තැන දුක ඇති වෙලා තියන්නේ ඇයි සංකල්පනාව රූපේ පැත්තට දාලා රූපය දරුවා විදිහට ගන්න එකේ මේක වරදවා ගන්න එපා මේ කියන්නේ රූපේ පේන එක වැරදි කියලාවත් දරුවා කියලා දැනගන්න එක වැරදි කියලාවත් නෙමෙයි රූපය පෙනීමේ වරදකුත් නැහැ දරුවා දැනගන්න එකේ වරදකුත් නැහැ හැබැයි දැනගන්න දරුවා කියන සංකල්පනාව රූපේ පැත්තෙන් පෙනිලා රූපය දරුවා විදිහට අල්ලගත්තොත් එහෙම තේරෙනවා පේන රූපේ පේනකොට දරුවා කියලා දැනගන්න සංකල්පනාව පැත්තෙන් දැනගන්න එක රූපේ පැත්තට දාලා මේ රූපයයි දැනගන්න එකයි දෙකම එකක් විදිහට පෙනුනොත් ඉන්නේ දරුවා කියලා හම්බ වුණොත් දැන් අර රූපේ වෙනස් වෙනකොට දරුවා වෙනස් වීමේ දුක ඕගොල්ලන්ට විඳින්න වෙනවම තමයි ඒකේ ගැලවීමක් නැහැ එතකොට මේක වෙන වෙනම දෙකක් දැනගන්න එක එකක් රූපය තවත් එකක් හැබැයි මේ දෙක එකක් වුණොත් ඕගොල්ලන්ට දුකින් ගැලවීමක් නැත්තේ නැහැ අපි හැමදාම ඇසුරු කරන්නේ හිත පැත්තේ උපදින සංකල්පනාව මිසක අපි ඇසුරු කරන්නේ නැහැ තියෙන දේවල් ඕගොල්ලෝ කොච්චර කිව්වත් දරුවට ආදරේ කියලා ඕගොල්ලෝ ආදරේ දරුවට නෙමෙයි ඕගොල්ලෝ ආදරේ කරන්නේ මොකටද ඒ දරුවා හොඳයි කියලා පෙන්නන ඕගොල්ලොන්ගේ සංකල්පනාවට සංකල්පනාව වෙනස් වෙනොත් ඔගොල්ලෝ කැමති කියන එක වෙනස් වෙනවා වෙනස් වෙන්නේ නැද්ද වෙනස් වෙනවා පුංචි කාලේ ආදරෙන් හදාගන්න දරුවෝ සමහර වෙලාවට පේන්න බැරි වෙන වෙලාවල් නැද්ද එහෙම වෙලාවල් තියෙනවා දරුවන්ට දෙමව්පියෝ පේන්න බැරි වෙන වෙලාවල් තියෙනවා ඇයි පොඩි කාලේ බොරුවට ආදරය කළාද නෑ ඇත්තටම එහෙම ඉඳලා තියෙනවා එහෙනම් මොකක්ද වෙලා තියෙන්නේ හොඳයි කියලා දැකපු සංකල්පනාව හොඳ නෑ කියලා පේන්න පටන් ගත්ත ගමන් එදා ඉඳලා අර රූපයත් එක්ක ගැටෙනවා හොඳයි කියලා පෙන්වහම ඇල්ලෙනවා හොඳ නෑ කියලා පේන්න ගත්තහම ගැටෙනවා ඔබේ ජීවිතේ ඕන තරම් අත්දැකීම් ඇතිනේ කාලයක් කැමැත්තෙන් හිටපු අය තව කාලයක් යනකොට පේන්න බැරි වුණ අවස්ථා ඇති කාලයක් කැමැත්තෙන් අහපු ගීත සින්දුවක් තව කාලයක් යනකොට අහන්න අකමැති දෙයක් බවට පත් වුණ අවස්ථා ඇති එතකොට ප්‍රශ්නේ තියෙන්නේ ඒ කැමැත්ත ඇති කරන බව හෝ අකමැත්ත ගේන බව රූපේ තිබුණා නම් ඒක කාලෙකදී හොඳ වෙන්නත් කාලෙකදී නරක වෙන්නත් විදිහ නැහැ. එහෙනම් මොකද්ද උනේ? කාලෙකදී හොඳයි කියන සංකල්පනාව ඇතුලෙන් බලනකොට හොඳ විදිහට පේනවා. හොඳ නැහැ කියලා බලනකොට හොඳ නැති විදිහට පේනවා. එහෙනම් හොඳ හෝ නරක ඇති කරලා තියෙන කොහෙන්ද සංකල්පනාව තුලේ දේවල් අසුරු කරන්න පටන් ගැනීම ඇතුලේ? ඒ නිසා බුදුරජාණන් වහන්සේලා අපිට පෙන්වලා දෙන එක දෙයක් මොකද්ද මේ මනෝ විතර්ක හිත පැත්තෙන් උපද්ද ගන්න විතර්ක මේ රූපේ පැත්තට දාන්න එපා ඇහැ පැත්තෙන් එළියට දාන්න එපා කන පැත්තෙන් එළියට දාන්න එපා මේ විදිහට ආදානේ ගැනීම කරන්න එපා කියලා මේ තණ්හාව පවත්වන්න එපා මේ දේවල් මත ඒක තමයි දේශනා කරන්නේ බාරාදානේ කියලා කිවනනේ ස්කන්ධ පහක් තියෙනවා ස්කන්ධ පහේ ස්වභාවය තමයි හටගන්නවා ඉතුරු නැතුව නැති වෙලා යනවා ඒක තමයි ස්කන්ධ ටිකේ ස්වභාවය දැන් ඇහැට රූපයක් පේනවා රූපය ඉතුරු නැතුව නැති වෙලා යනවා ඒක තමයි පේන රූපේ ස්වභාවය දැන් මං ආපහු ඕගොල්ලන්ට පෙන්නුවොත් ඕගොල්ලන්ට වටාපත පේනවා බවනේ හැබැයි ඕගොල්ලෝ හිතුවට මේ කලින් තිබුණු වටාපත කියලා ඕගොල්ලන්ට අලුතෙන් පේන්නේ අලුත් රූපයක්නේ අලුත් රූපයක් නෙනේ මේක බොහොම සියුම් සිද්ධියක් මම ඕගොල්ලන්ට බොහොම රළු මට්ටමින් උපමාවක් විදිහට කතා කළොත් එහෙම
දැන් මම ඉස්සෙල්ලා පෙන්නපු විනාඩි 10කට 15කට කලින් පෙන්නුවා නම් වටාපතක් දැන් පේන්නේ ඔයගොල්ලොන්ට කලින් තිබුණු වටාපතද විනාඩි 10කට 15කට පරණ වෙච්චි දිරපු නැති වුණු වටාපතක්ද දැන් පේන්නේ අර පරණ වෙච්චි දෙයක් තමයි පේන්නේ මේ පරණ වීම කියන එක ගැන වෙනම කතාවක් තියෙනවා මම මේ කියන්නේ උපමාවක් විදිහට ඔයගොල්ලන්ට තේරුම් ගන්න දෙයක් හොඳේ එහෙනම් දැන් පෙනිලා තියෙන්නේ කලින් තිබ්බ එක නෙමෙයිනේ නේ අලුතෙන් එකක් ඊළඟ තප්පරේ ආයෙ පෙනුනොත් ආයෙ පෙන්නේ අලුත් එකක් මිසක කලින් තප්පරේ පෙනුන එක නෙමෙයිනේ එහෙනම් රූපය ඔයගොල්ලොන්ගේ ඇස් දෙක ළඟට එන්නේ හැමදාම අලුත් දෙයක් විදිහට මිසක කලින් තිබුණ දේ විදිහට නෙමෙයිනේ පිළිගන්නාද ඒක රූපය ඇහැට පේන්නේ කලින් තිබුණ දේ විදිහට නෙමෙයි අලුත්ම දෙයක් විදිහට පේන්නේ බුදුරජාණන් වහන්සේලා මේ පිළිබඳ දේශනා කරන්නේ අහුත්වා සම්භූතං හුත්වා න භවිස්සති පෙර නොතිබී හට ගන්නවා ඉතුරු නැතුවම නැති වෙලා යනවා. ඒක තමයි රූපේ ස්වභාවය. පෙර නොතිබීම ඇස් දෙක ළඟට එනවා ඉතුරු නැතුව මේ රූපය නැති වෙලා යනවා. ඕක තමයි රූපේ ඇත්ත. රූපය පෙර නොතිබී හටගෙන ඉතුරු නැතුව නැති වෙලා යන තැනක ඒ ඇත්ත නොදන්නකම නිසා අපි හිතින් අල්ල ගන්නවා කලින් පෙනුණු එක තාම තියනවා කියලා. ඒක කොහෙන්ද අල්ලගන්නේ? හිත පැත්තෙන් ඒක සංකල්පමය වශයෙන් හදාගන්න එක. දැන් ඒ නිසා තමයි ඕගොල්ලන්ට කලින් තිබුණු වටාපත දකින්න පුළුවන් වෙලා තියෙන්නේ. ඇත්තටම කිව්වොත් වර්තමාන රූපයක් පේනකොට ඕගොල්ලෝ හිත පැත්තේ තියෙන සංකල්පනාව විඳිනවා කලින් තිබුණ වටාපත තියනවා කියලා. කලින් ඉඳලා වටාපත තිබුණා කියන එක ඕගොල්ලොන්ගේ හිත පැත්තෙන් දැන් අල්ලගන්න අරමුණු කරගන්න දෙයක් මිසක ඒක රූපය නෙමෙයි. ඒ වෙලාවේ පෙනුණු රූපේ ඒ වෙලාවෙම නැති වෙලා ගිහිල්ලා ඉවරයි. දැන් පේන එක මේ මොහොතේ පේන දෙයක්. ඒක කලින් තිබුණ දෙයක් නෙමෙයි. හැබැයි හිතේ තියෙන අත්දැකීම රූපේ පැත්තෙන් පේනකොට අපිට හැම වෙලාවකදීම මොකද වෙලා තියෙන්නේ? රූපය කලින් ඉඳලා තිබුණ දේ බවට පත් වෙලා තියෙනවා. ඕක බොහොම සරලව තේරුම් කරන්න මම නිතර පාවිච්චි කරන උපමාවක් තමයි හරියට මේ අත උස්සනවා කියන එක පේන්නේ නැහැ කියනවා. අතොස්සන කියන එක දකින්න පුළන්ද ඔයගොල්ලන්ට? නෑ ඔයගොල්ලන්ට දකින්න බෑ. එහෙනම් මේ පේන්නේ මොකද්ද නේ? නෑ ඔය පේනවා කියලා හිතුවට ඔයගොල්ලන්ට ඇස් දෙකට අතොස්සන කියන එක දකින්න බෑ. ඇයි එහෙම කියන්නේ? මෙහෙම කියන්නකෝ. මේ අතොස්සන කියන එක ෆොටෝ 100කට ගහනවා. ෆොටෝ 100කට ගහලා ඔයගොල්ලන්ගෙන් අහනවා පළවෙනි ෆොටෝ එක පෙන්නලා මේකේ අතොස්සනද කියලා. අතොස්සනද? නෑ. දෙවෙනි ෆොටෝ එකේ අතොස්සනද? නෑ. 3 4 5 6 7 8 නෑ. 99 නෑ. 100 නෑ. හැබැයි ওই ફોટો ටික අපි ફોન එකක වේගෙන් ප්ලේ කරොත් අතොස්සනව පේන්නේ නැති වෙයිද? අතොස්සනව පේන අර පරණ කාටුන් චිත්‍ර තියෙන්නේ නේ. චිත්‍ර දෙකක් එහෙට මෙහෙට කරනකොට කෙනෙක් දුවනවා පේනවනේ නේ. ඇත්තටම කෙනෙක් දුවනවද? චිත්‍ර දෙකක් වේගෙන් එහෙට මෙහෙට මාරු වෙනවද? චිත්‍ර දෙකක් මාරු වෙන එක තමයි වෙන්නේ. ඒ වගේ තමයි අතොස්සනව කියන එකත් මොකද්ද වෙන්නේ? එක එකට වෙනස් වෙනස් වන අවස්ථා 100ක් කියන්නේ මෙතන තියෙන ෆොටෝ 100ක්. එතකොට 99ත් අතෝසන්නේ 100 වෙනි එකෙත් අතෝසන්නේ නැහැ. 100 වෙනි ෆොටෝ එක ඇස් දෙකට පේනකොට 99ක් අවස්ථා ඒ වෙනකොට තියනවද නැද්ද? 99ක් අවස්ථාවල අත තියනවා නම් අත ඇදීලා වගේ ඔයගලන්ට පේන්න වෙනවා. 99ක් අවස්ථාවල අත නැහැ. එකුත්ව ගිහිල්ලා අවස්ථා 99ක් නැහැ දැන් අනිත්‍යයි. අවස්ථා 99ක් පහු කරගෙන තමයි 100 වෙනි අවස්ථාව ඇස් දෙකට පෙනිලා තියෙන්නේ. 99ක් පහු කරගෙන 100 වෙනි අවස්ථාව ඇස් දෙකට පේනවා. එතකොට අර 99ක් ඒ වෙනකොට නැති වෙලා ඉවරයි. 99ක් නැති වෙලා ඉවරයි. හැබැයි 99ක් Tamange මනසින් අල්ලගත්තහම සංකල්පය විදිහට අල්ල ගන්නවා 99ක් අවස්ථාවල තිබ්බ කියලා. 100 වෙනි ෆොටෝ එක ඇස් දෙකට පේනකොට 99ක් අවස්ථා තමන්ගේ මනසින් අරගෙන අපි කියනවා මෙතන තිබ්බ අත උස්සුවා කියලා. ඇත්තටම කිව්වොත් ඔයගොල්ලෝ අත උස්සනවා දැනගන්නවා මිසක අත උස්සනවා දකිනවා නෙමෙයි. පැහැදිලිද? අත උස්සනවා කියන එක දැනගන්නවා මිසක දකිනවා නෙමෙයි. දකින්නේ එක මොහොතක තියෙන දෙයක් විතරයි. 99ක් අවස්ථා සංකල්පමය වශයෙන් උපද ගන්න දේවල්. ඇහැට පේන්නේ රූපය. රූපය කවදාවත් ඔබේ දරුවා විදිහට පේන්නේ නැහැ. 99ක් අවස්ථා 100 වෙනි ෆොටෝ එකේ දකිනවා වගේ හිත පැත්තේ තියෙන සංකල්පනා ටික දාලා තමයි ඔබ ඒ රූපය දරුවා හැටියට
දකින්නේ. ඔය සංකල්පනා ටික නැති වුණොත් එහෙම ඔබට ඔය රූපේ දරුව හැටියට පේන්නේ නැහැ. කායික මට්ටමේ ප්‍රශ්නයක් ඇති වෙලා හරි මානසික ප්‍රශ්නයක් ඇති වෙලා හරි ඔක පේන්නේ නැතුව ගියොත් මොකක් වෙයිද? මම උපමාවකට කියන්නේ අපේ ආච්චි වයසට ගිහිල්ලා නැති වුනේ එයා නැති වෙනකොට එයාට අන්තිම කාලේ ටිකක් දකින දේවල් දැන් අඳුරගන්න බැරි වුණා ඩිමෙන්ෂියා වගේ තත්යකට ඇවිල්ලා. එතකොට එයාට තමන්ගේ පුතාව අඳුනගන්න බෑ. කියන්නේ අපේ තාත්තව අඳුනගන්න බෑ. හැබැයි එයාගේ හිතේ බොහොම තදින්ම තිබුණ නිසාද මාව අඳුනගන්න පුළුවන්කම තිබුණා. මම ඉස්පිරිතාලෙට ගිහිල්ලා ඉන්නකොට තාත්තට කතා කරලා, ඒ කියන්නේ එයාගේ පුතාට කතා කරලා එයාව අඳුන් මාව අඳුන්නා දෙනවා එයාට තාත්තට. මේ මගේ පුතාගේ පුතා දැන් මහන වෙලා ඉන්නේ කියලා මං ගැන විස්තර කියලා. දැන් තමන්ගේම පුතාට මේ අඳුන්නලා දෙන්නේ. මං ඒ වෙලාවේදී කල්පනා කරපු දේ තමයි දැන් ආච්චිට දැනගන්න බෑ මේ ඉස්සරහ ඉන්නේ මගේ පුතා කියලා. දැන් මේ වෙලාවේ තාත්තා ලෙඩ වුණොත්, මේ වෙලාවේ තාත්තා මරණයටපත් වුණොත් ආච්චිට දුකක් එනවද? අනේ මගේ පුතා ලෙඩ වුණා, මගේ පුතා මැරුණා කියලා? නෑ, එයාට දුකක් එන්නේ නෑ. අපි කියනවා නම් ඔය පේන්නේ දරුවමයි කියලා ඔය රූපේ කවදාවත් වෙනස් වෙන්න පුළන්ද? එහෙම වෙනස් වෙන්න බෑ. දකින්න හැම වෙලාවකදී මේක එන්න එපෑනේ. එහෙම එන්නේ නෑ. කායික දුර්වලතාවයක් නිසා හෝ වේවා සංකල්පනා ටික හිතට උපද්ද ගන්න බැරි වුණොත් ඒක පේන්නේ නෑ. එතන සිද්ධ වෙන්නේ දැන් මානසික තත්ත්වයක් නෙමෙයි. එතන තියෙන්නේ කායික දුර්වලතාවයක් ඇති වෙලා. දැන් මොකද වෙන්නේ? සිත් උපද්දන්න බෑ මේ කය ඇසුරු කරගෙන. ඒ නිසා එයාට මේ රූපේ හඳුනා ගැනීමේ අපහසුවක් තියෙනවා. ඒ නිසා සංකල්ප ටික දැන් පවත්වන්න බැරි ප්‍රශ්නේ තමයි එතන තියෙන්නේ, කායික දුර්වලතාවයක් නිසා. එතකොට දැන් යම්කිසි කෙනෙකුට මේ ලෝකේ තමන්ගේ මානසික තත්වය රූපේ පැත්තෙන් දකින්නේ නැති වුණොත් එහෙම ඒ කෙනාට රූපය අම්මා තාත්තා දුව පුතා විදිහට හම්බ වෙන්නේ නැහැ. එතකොට මේ දැන් අපි මේ කතා කරන දේ මේ කියන්නේ ඩිමෙන්ෂියා හැදිලා වගේ මුකුත් දැනගන්න බැරි වෙනවා කියලා කතාවක් නෙමෙයි. මේ කියන්නේ මොකක් ගැනද? ඕගොල්ලොන්ගේ ඇස් දෙක ඉදිරිපිටට රූපය එනකොට රූපය රූපය හැටියට දකිනවා, දැනගන්නවා, දරුවා කියලා දැනගන්න දේත් දන්නවා, නුවණක් තියෙනවා, දකින දේ දැකීම මාත්‍රයෙන් ඉවර වෙනකොට දැනගන්න දේ දැන ගැනීම පැත්තෙන් ඉවරයි කියන එක ගැන නුවණක් තියෙනවා. දැනගන්න දේ සහ දකින දේ දෙකම එකයි කියලා ගන්න මෝඩකම නැහැ. එච්චරයි වෙනසකට වෙලා තියෙන්නේ. නැති වෙලා තියෙන්නේ දැකීමවත් දැන ගැනීමවත් නෙමෙයි, මෝඩකම නැති වෙලා විතරයි තියෙන්නේ. කියන්නේ දැනගන්න දේ දකින දේ දෙකම එකයි කියලා හිතන මෝඩකම විතරක් අයින් වෙලා තියෙනවා. නිසා අපි නැති කරන්න බලන්නේ දැනගන්න දේ නෙමෙයි. හින්ද බය වෙන්න එපා. ඕගොල්ලන්ට දරුවා වොත් එහෙම ආ රූපේ දරුවා කියලා අඳුනගත් එකත් නැති වෙලා ගිහිල්ලා අමතක වෙලා ගිහිල්ලා නිකන් අහක බලන් යයි වගේ එකක් වෙන්නේ නැහැ. ඕගොල්ලෝ දැනගෙන තියනවා. දැන ගැනීම නෙමෙයි ප්‍රශ්න තියෙන්නේ. හැබැයි ඕගොල්ලන්ට දැනගන්න දේ දැනගන්න දෙයක් හැටියට නුවණ තියෙනවා. දකින දේ දකින දෙයක් හැටියට නුවණ තියෙනවා. නුවණින් යුක්තව කටයුතු කරනවා. නුවණින් යුක්තව කටයුතු කරනවා. එච්චරයි වෙනස. එතකොට ඒක ඇතුළේ රැවටීම නැහැ, මෝඩකම නැහැ, මුලාව නැහැ. දැන් අපේ සේනාසනයේට එන එක දරුවෙක් ඉන්නවා. ඒ දරුවට මානසික රෝගී තත්ත්වයක් තියෙනවා. එයා හිතාගෙන ඉන්නේ එයා ආරක්ෂක ලේකම් කියලා රටේ. ඉතින් එයා ෆයිල් මිටියක් අරගෙන එනවා. ඉංග්‍රීසියෙන් ලියලා, සිංහලෙන් ලියලා, එක එක රාජ්‍යතාන්ත්‍රික ලියුම් ලියලා, ඒ ඔක්කොම ෆයිල් මිටියක් ලොකු ලියුම් මිටියක් අරගෙන ඇවිල්ලා එයා රටේ තත්ත්වය ගැන අපිට ලොකු පැහැදිලි කිරීම කරනවා. මම මෙහෙම ලිව්වා, මෙහෙම දේවල් කරා. එයා මේ රටේ තියෙන ප්‍රශ්නය ගැන කියනවා. ඇත්තටම එයාට කවුද? එයාට ආරක්ෂක ලේකම් නෙමෙයිද? එයා රටේ ආරක්ෂක ලේකම් තමයි. රටේ ආරක්ෂක ලේකම් එයා ආරක්ෂක ලේකම් කියලා හිතාගෙන දෙයක් විඳිනවා නම් ඒ හිතා ගැනීමම හිතාගෙන මේ කෙනා විඳින්නේ නැද්ද? මේ කෙනත් විඳිනවා. එතකොට දැන් අපිට ඒ කෙනා දැක්කහම අපිට තේරෙනවා මේ නැති දෙයක් ඇති හැටියට හිතාගෙන විඳින දෙයක් කියන එක අපිට තේරෙනවනේ නේ. නැති දෙයක් ඇති හැටියට හිතාගෙන විඳින එක කියලා අපිට තේරෙනවා. ඒ නිසා අපිට මොකද ඇති වෙන්නේ? අනුකම්පාවක් ඇති වෙනවා. ඇයි මේ දුර්වලතාවයක් නැති දෙයක් ඇති හැටියට හිතාගෙන විඳිනවා කියන එක? අපිත් ඉන්නේ ওই මට්ටමේම තමයි. කිසිම වෙනසක් ඇත්තේ
නෑ එකම අවිද්‍යා මට්ටමේ තමයි ඉන්නේ අපිත් විඳින්නේ මේ මට්ටමම තමයි රූපය දිහා බලලා ඒ රූපය දරුවා කියලා විඳිනකම අම්මා තාත්තා කියලා විඳිනකමයි ඒකයි අතර කිසිම වෙනසක් ඇත්තේ නෑ එයත් නැති දෙයක් ඇති හැටියට විඳිනවා එයත් විඳින්නේ එයාගේ සංකල්පනාවනේ නේ එයත් විඳින්නේ එයාගේ සංකල්පනාව දැන් ඕගොල්ලෝම පිළිගන්නවා කලින් පෙනුණු රූපයක් ඇස් දෙකට නැවත කවදාවත් පේන්නේ නැහැ කියලා. අලුතෙන් තමයි රූපය ඇස් දෙකට පේන්නේ කියලා. එහෙනම් අපි කොහොමද විඳින්නේ මේ පේන රූපයේ දරුවා කියලා විඳින්නේ? නැති දෙයක් නෙමෙයි දෙය ඇති හැටියට විඳින්නේ. අපි විඳින්නේ අපේ සංකල්පනාව නෙමෙයිද දරුවා කියලා විඳින්නේ. රූපය පේනකොට සංකල්පනාව විඳිනවා දරුවා කියලා. ඒක තමයි කරන්නේ. රූපය පේනවා රූපය පේනකොට දරුවා කියලා අපි සංකල්පනාව විඳිනවා. එතකොට සංකල්පනාව විඳිමින් අපි හිතනවා රූපේ දරුවා කියලා. එයත් සංකල්පනාව විඳිනවා සංකල්පනාව විඳිමින් එයා හිතනවා මම තමයි ආරක්ෂක ලේකම් කියලා. වෙනස මොකක්ද? වෙනස ලෝකේ සම්මතයක් තියනවා අනිත් හැමෝම දකිනවා එකම මට්ටමකින් එයා ආරක්ෂක ලේකම් නෙමෙයි කියලා. එයාට විතරක් ඒක වෙලා තියෙනවා. හැබැයි අපි ඔක්කොටම එකම අවිද්‍යා මට්ටමක් තියෙන නිසා අපි ඔක්කොටම ඒක ප්‍රශ්නයක් වෙලා නැහැ ඇත්තටම. ඒක සමාජ සම්මුතියත් එක්ක තියෙන තත්ත්වයක් තියෙනවා. එහෙමනේ නේ? දැන් හිතන්නකෝ දැන් සමහර මානසික රෝගියා ඉන්නවා මේ සද්ද ඇහෙනවා රූප පේනවා කියලා විඳින මට්ටම් තියෙනවනේ නේ. එයාට ඇත්තටම ඇහෙනවා සද්ද. කතා කරනවා වගේ තව අය කතා කරනවා වගේ ඇහෙනවා. එතකොට ඒ දේ ඇහෙනකොට දැන් අපිට ඇහෙන්නේ නැහැනේ. එයාට විතරක් ඒක ඇහෙන නිසා අපි කියන්නේ එයාට මානසික රෝගයක් තියෙනවා කියලා. හැබැයි ඒ ඇහෙනවා කියන එක ඇහෙන තව 100ක් ඉන්නකොට අපි විතරක් කියනවා මට ඇහෙන්නේ නැහැ කියලා. දැන් ප්‍රශ්නේ මොකක් වෙයිද? කාගෙද දැන් ප්‍රශ්නේ තියෙන්නේ? 100 දෙනෙක් කියනවා ඒක ඇහෙනවා කියලා තව. අපි කියනවා මට ඇහෙන්නේ නැහැ කියලා. දැන් දුර්වල කෙනා කවුද? දැන් දුර්වල කෙනා තමන් වෙලා ඉවරයි. ඒක නිසා අපි තේරුම් ගන්න ඕන දේ තමයි මේ ලෝකය කියන එක සම්මුතියක්. ඒක අවිද්‍යාව මත පදනම් කරගෙන තියෙන එක සම්මුතියක්. ඒක යථාර්ථය නෙමෙයි. ඒ නිසා ওই යථාර්ථය කියලා හිතාගෙන සම්මුතිය මත ජීවත් වෙන්න එපා. අපි ඒ සීමාවෙන් එළියට යන්න ඕනේ. ඒ නිසා තමයි අපි තේරුම් ගන්න ඕන වෙන්නේ සම්මුතිය තුළ තියෙන දේ යථාර්ථය නොවන බව සහ එතන ඇත්තටම තියෙන යථා ස්වභාවය පිළිබඳව. සම්මුතිය කියලා කියන්නේ මම අම්මා කියලා රූපයකට මම සම්මුතියක් දාගෙන තියෙනවා. මම මේ සම්මුතිය කතා කරනකොට ඕගොල්ලන්ටත් ඕගොල්ලොන්ගේ අම්මලා සිහිපත් කරගන්න පුළුවන්කම තියෙන. ඒ නිසා ප්‍රශ්නයක් නැහැ කාටවත්. ඒ නිසා මේ අවිද්‍යාව ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපිට ඔය ඉන්න මට්ටමින් මිදුණු කෙනෙක් අපි දිහා බැලුවොත් එහෙම අර ආරක්ෂක ලේකම් කියලා එක්ක විඳින ළමයා දිහා බලනවා වගේ තමයි අපේ මට්ටම පේන්නේ. ඊට වඩා වැඩි වෙනසක් ඇත්තේ නෑ. ඇයි එහෙම කියන්නේ? නැති දෙයක් ඇති හැටියට විඳිනකම තියෙන්නේ. අලුතෙන් පේන රූපය පෙර නොතිබීම හටගන්න ඉතුරු නැතුව නැති වෙලා යනවා. හිත පැත්තෙන් උපදින සංකල්පනාව තුළින් දාලා අනේ අම්මා ඉන්නවා මේ අම්මා තමයි කියලා අපි ඒක විඳිනවා. අපි විඳලා තියෙන තමන්ගේ මනස නෙමෙයිද තමන් ඉඳලා තියෙන්නේ? තමන්ගේ මනසේ අත්දැකීම තමයි විඳලා තියෙන්නේ. ඔගොල්ලෝ ඇලිලා තියෙන්නේ, ඔගොල්ලෝ තරහ අරගෙන තියෙන්නේ මොකක් ගැනමද? ඒක හොඳ හෝ නරක විදිහට පෙන්වන ඔගොල්ලොන්ගේ සංකල්පනාවත් එක්ක. ඊට වඩා වැඩි දෙයක් නැහැ. ඒ නිසා දැන් අපිට බුදුරජාණන් වහන්සේලා පෙන්නලා දෙන්නේ ඔන්න ඔය විදිහට වටිනකම් නොවටිනකම් හදාගෙන විඳින සංකල්පමේ වශයෙන් පවතින දේවල් අල්ලගන්න එපා. ඒකෙන් මිදෙන්න මගක් අපිට දේශනා කරන්නේ. ඕකෙන් අයින් වෙන්නේ කොහොමද කියන එක පිළිබඳව. ඒ නිසා අපිට කිව්වා ලෝකේ බරයි කියලා කියන්නේ මොකද්ද? පංච උපාදානස්කන්ධය. පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ සරල ලෙසම කිව්වොත් ඇහැට රූපයක් පේන තැනක ඇස සහ රූපය කියන්නේ මොකද්ද? රූපස්කන්ධය. නැතිනම් රූප උපාදානස්කන්ධය. හිතෙන් ඇති කරගන්න වේදනා සංඥාව හිතනකම සහ දැනගන්න කම එකට කියනවා නාමස්කන්ධ හතරක්. වේදනා ස්කන්ධය, සංඥා සංස්කාර ස්කන්ධය, විඥාන ස්කන්ධය කියලා ස්කන්ධ ටික. නාම රූප ධර්ම දෙකක් තමයි තියෙන්නේ. එතකොට පෙනීම උපදිනවා කියන තැනක ওই ස්කන්ධ පහ තමයි ඉපදිලා තියෙන්නේ. ඔන්න ඒ ස්කන්ධ පහ හටගත්තා, ඉතුරු නැතුවම නැති වෙලා ගියා. ඊට පස්සේ කන පැත්තෙන් සද්ද ඇහෙනකොටම කලින් ස්කන්ධ ටිකද උපදින්නේ අලුත් ටිකක්. අලුතෙන් කන සහ සද්දේ රූපස්කන්ධය, වේදනා සංඥා සංඛාර විඥාන කියන ටික අනිත් ස්කන්ධ හතර.
එතකොට ඒ ස්කන්ධ ටික හටගෙන නිරුද්ධ වෙනවා ඒ කලින් තිබ්බ එක නෙමෙයි. දැන් ওই විදිහට හැම මොහොතකම සිද්ධ වෙන්නේ මොකක්ද? ස්කන්ධ ටිකක් උපදිනවා ස්කන්ධ ටිකක් නැති වෙනවා. ඕක තමයි සිද්ධ වෙන්නේ. ඕක තමයි බර. එතකොට ඔය ස්කන්ධ ටික අපිට පුද්ගලයක් වුණොත් මම වුණොත් මොකද්ද වෙන්නේ? ඔය ස්කන්ධ පහ මම වුණොත් මට සාපේක්ෂව පේන ලෝකෙ තියෙනවා. ඔය ස්කන්ධ ටික එක පැත්තකින් බලනකොට මම විදිහට පේනවා, අනිත් පැත්තෙන් බලනකොට මේ මල් ටික මම සහ මම විඳින ලෝකය. ඕක තමයි තියෙන්නේ. මම සහ මම විඳින ලෝකය. ඊට පස්සේ ඔය ලෝකය ගැන ආදානය තියෙනවා, ගැනීම තියෙනවා. ගැනීම කියලා කියන්නේ ඔයගොල්ලෝ තණ්හා කරනවා. ඔය ඉන්න මට්ටමට තණ්හා කරනවා, ආසාව. ඔකෙදි තණ්හාව කියලා කියන්නේ ඔයගොල්ලෝ මේ දේවල් වලට කැමති කියන එක නෙමෙයි. දරුවට හරි ආදරේ, රන් රිදී මිල මුදල් වලට කැමති, ඕක නෙමෙයි තණ්හාව. ඔකට කවුරුත් උපදින්නේ නෑ. ඔකට කියන්නේ මොන තණ්හාව කියලාද? වස්තු තණ්හා කියලා කියන්නේ ඕකට. වස්තු තණ්හාවට උපදින්නේ නෑ. උපදින්නේ මොන තණ්හාවටද? නිකාන්ති තණ්හාවට, වට්ටමූලික තණ්හාවට. ඒ තණ්හාව හරිම භයානකයි. යායන් තණ්හා පෝනෝ භවිකා නන්දිරාග සහගතා తත්‍ර తත්‍රාභිනන්දනී කියලා නේ කියවෙන්නේ. යම් මේ තණ්හාවක් වේනම් ඒ තණ්හාවේ ස්වභාවය තමයි මෙතන ඒක පුනර්භවය ලබා දෙන දෙයක්. පෝනෝ භවිකා නන්දිරාග සහගතා, නන්දිය සහ රාගයෙන් යුක්තයි. తත්‍ර తත්‍රාභිනන්දනී ඒ තැන ඇලෙනවා. අපායට ගියොත් අපායටත් තණ්හා කරනවා. තණ්හාවේ ස්වභාවය තමයි අපායට ගියොත් අපායටත් තණ්හා කරනවා. දුකට අකමැති, හැබැයි දුක විඳින මම කියලා අල්ලගත්ත ස්කන්ධ ටිකට තණ්හා කරන්නේ නැද්ද? ඒක මම විදිහට පේනවා නම් තණ්හා කරනවම තමයි. ඒ නිසා ඔයගොල්ලන්ට මේ රූපය දෙයක් හැටියට පේනවා නම් පේනකොටම ඒ දේ දකින කෙනා මේ පැත්තේ ඉන්නවා. ඊළඟ ස්කන්ධ ටික උපදිනකොටම ඒකට ප්‍රතිචාර දක්වන පැත්තට යන්නේ මොකද? අර රූපේ දැකපු මම තමයි සද්ද අහන්නේ. රූපෙත් දැකපු සද්දෙත් අහපු මම තමයි ගඳ සුවඳ විඳින්නේ. එකින් එකට මොකද්ද වෙන්නේ? සංවර්ධනය වෙනවා. අපි කියනකට ආයූහණය වෙනවා කියලා. පංච උපාදානස්කන්ධේ රැස්වීමට යනවා කියලා කියනවා. ආයතින් පංච උපාදාන කන්දා උපචයං ගච්ඡන්ති කියලා කියන පංච උපාදානස්කන්ධේ නැවත නැවත රැස්වීමට යනවා. හැම මොහොතකම රැස්වීමට යනවා. ඒක රැස්ුණාම තමයි රැස් කරගත්ත දේ අනුසාරයෙන් අපි මේ කතා කරන්නේ. මේ දේවල් තියනවා, ලෝකේ තියනවා, තියෙන ලෝකේ තමයි ඔයගොල්ලෝ ඇසුරු කරන්නේ. ඒ නිසා ධර්මදේශනා විවරණාම මොකද්ද කරන්නේ ඔයගොල්ලෝ? ගෙදෙට්ට යනවා. කොයි ගෙදෙට්ටද යන්නේ? අර එනකොට තිබ්බ ගෙදරට තමයි යන්නේ. ඇත්තටම ඔයගොල්ලන්ට පුළුවන් දෙනකොට තිබ්බ ගෙදරට යන්න කවදාවත් බෑ. එතෙන්ට යනකොට අලුතෙන් රූපය ඇස් දෙකට පේනකොට ඔයගොල්ලෝ හිතින් හිතනවා අර යනකොට තිබ්බ ගෙදර තමයි කියලා. හදිස්සියේ හරි ඔක වෙනස් විදිහට ඔය රූපය ආවොත් ගේ කඩාගෙන ගියපු දුක ඔයගොල්ලන්ට විඳින්න වෙනවා. ඇයි? කලින් එකට ආස කරපු පමණට දැන් ගෙදර නෑ, වෙනස් වෙලා. පටාචාරාවට ආපු ප්‍රශ්නය ඔයගොල්ලන්ට එනවා. හැබැයි තමන්ගේ හිත පැත්තේ උපද්ද ගන්න සංකල්පනාව රූපෙට දාන්න නැති කෙනාට කවදාවත් කඩාගෙන යන්න gedarak tieyida? නෑ. එයා හිතේ තියෙන දේ එළියට දාලා බලන්නේ නෑ. ඔයගොල්ලන්ට දැන් gedara කිව්ව ගමන්ම ඔයගොල්ලෝ හිතන්නේ එහෙ තියනවා කියලා. හැබැයි ඔයගොල්ලෝ දැන් හිතන්නේ එහෙ තියෙන gedara ගැන නෙමෙයි. ඔයගොල්ලෝ දැකපු රූප සංඥාවක් තමයි ඔයගොල්ලෝ මෙනෙහි කරගන්නේ. දැකපු රූප නිමිත්තක් නෙමෙයි දෙය මෙනෙහි කරන්නේ. ඒක නිරුද්ධ වෙලා නැද්ද? නිරුද්ධයි. කාට හරි හිතනවා නම් නෑ, මම හිතන්නේ එහෙ තියෙන gedarane කියලා හිතනවා නම් ඔයගොල්ලෝ මට කියන්නකෝ එහෙ තියෙන gedara ළඟ දැන් මොකද වෙන්නේ? එතන ඉස්සරහා බල්ලෙක් ඉන්නවද, සතෙක් ඉන්නවද, මිනිස්සෙක් යනවා කියන්න පුළුවන්ද? බෑ. ඇයි? ඔයගොල්ලෝ හිතන්නේ තියෙන gedara ගැන නෙමෙයි. ඔයගොල්ලෝ හිතන්නේ අර එන දැකපු රූප නිමිත්ත තමයි දැන් සිහි කරගන්නේ. ඒක සිහි කරලා හිතනවා gedara තියෙන එක ගැන හිතනවා කියලා. එහෙනම් ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ දේ තමයි කවදාවත් ඔයගොල්ලන්ට කලින් ඉපදුණු දේවල් නැවත දකින්න බෑ. කලින් ඉපදුණු දේවල් නැවත විඳින්න පුළුවන් කමක් නැහැ. හැම මොහොතකම අලුතෙන් අලුතෙන් උපදින ධර්ම ටික ඒ මොහොතෙම ඉතුරු නැතුව නැති වෙලා යනවා. ඔන්න ඔය ඇත්ත තේරුම් ගන්න තැනට ඔයගොල්ලන්ගේ මනසපත් කරගන්න අවශ්‍යයි. ඔකට එකපාර ඔයගොල්ලන්ගේ ජීවිතයේ ඔය දර්ශනය ළඟට මනස ගන්න එක ලේසි දෙයක් නෙමෙයි. ඒක ප්‍රායෝගිකව අමාරු වෙන්න පුළුවන්. ඉතින් ඕකට තමයි අපිට දේශනා කරන්නේ අනිත්‍යතාවය, දුක්ඛතාවය, අනාත්මතාවය ලෝකේ දකින්න කියලා. ඒක පැත්තෙන් අපේ මනස පුරුදු කරනවා නම් අපිට හරි ලේසියි එතනට මනසපත් කරගන්න.
එතකොට අනිත්‍ය වශයෙන් දකින්න කියලා කියන්නේ මේ තියෙන දේවල් කැඩිලා බිඳිලා විනාශ වෙලා යනවා කියන එක එහෙම නෙමෙයි. ඕක දැක්කා කියලා නිවන් දකින්න හම්බ වෙන්නේ නැහැ. හැබැයි මේ සංස්කාර අනිත්‍යයි කියලා දැක්කොත් ඒක නිවනට මඟ හැටියට දේශනා කරන්න. ඒකත් ගහන්නේ අපි මල ගෙදර හැබැයි නේ. සබ්බේ සංඛාර අනිච්ඡාති කියලා ගහන්නේ. අපි හිතන්නේ අර මිනිස්සයා මැරුණු එක තමයි අනිත්‍ය කියලා. ඒ මිනිස්සයා මැරුණු එක නෙමෙයි මේ කතා කරන අනිත්‍යතාවය. ඒක දැක්ක කියලා කවුරුත් නිවන් දකින්නේ නැහැ. සංස්කාරයන්ගේ අනිත්‍යතාවය ඒක තමයි තේරුම් ගන්න ඕනේ. මොකද්ද මේ සංස්කාරයන්ගේ අනිත්‍යතාවය? සංකත සංස්කාරයන්ගේ. ඒ කියන්නේ හේතු නිසා හටගන්න ධර්මයෝ හේතු නැති වෙනකොට නැති වෙලා යනවා. ඒක තමයි තේරුම් ගන්න ඕනේ. මොනවද මේ හේතු නිසා හටගන්නවා, හේතු නිසා හටගන්නවා කියලා කියන්නේ? ඇහැ, රූපය, සිත. ওই තුන නිසා තමයි පේනවා කියලා කියන්නේ. ওই ටික හේතු නිසා හටගන්නවා, හේතු නැති වෙනකොට නැති වෙලා යනවා. හටගන්න හේතු මොනවද? අවිද්‍යාව, කර්ම, තණ්හා, ආහාර. ওই හේතු ටික නිසා තමයි හටගන්නේ. දැන් ඔක්කොම විස්තර කරන්න ගියොත් ඔයගොල්ලන්ට ගොඩාක් බර වැඩි වෙයි. ඒ නිසා මම ඒ ටික කියන්නේ නැහැ. හැබැයි එකක් තේරුම් ගන්න, ආහාරය කියන එක වර්තමාන ප්‍රත්‍ය, අනිත් ඒවා අතීත හේතු. ආහාරය කියලා කියන්නේ මොකද්ද? වර්තමාන ප්‍රත්‍යතාවය. කන බොන ආහාරයේ ඉඳලම අපිට රූපය විතරක් දකින්න පුළුවන් කමක් නැහැ කවදාවත්. මං ඇහුවොත් ඔයගොල්ලන්ට මේ රූපය තියෙන දේද පේන්නේ, මේ තියෙන මලද පේන්නේ කියලා ඇහුවොත් ඔයගොල්ලන්ට කියන්න බෑ, ඔව් මේ තියෙන එකම තමයි පේන්නේ කියලා. ඇයි? බල්ලෙක් වගේ සතෙක් ගත්තොත් එයාට පේන විදිහත් අපිට පේන විදිහත් දෙවියෙකුට පේන විදිහත් සමානද අසමානද? අසමානයි, වෙනස්. කාටද හරිම විදිහට පෙනිලා තියෙන්නේ? හරිම විදිහට පෙනුනේ කාටද? අපිට කියන්න බෑ හරිම විදිහට පෙනුනේ කාටද කියලා. ඕගොල්ලන්ට පේනවා දෙයක්, අන්වීක්ෂ මට්ටමේකින් බැලුවොත් එයාටත් පේනවා දෙයක්, තවත් අන්වීක්ෂය සියුම් කරලා බැලුවොත් තව මට්ටමකින් පේනවා දෙයක්. මට කියන්න දැන් පේන එකද හරි මට්ටම, අන්වීක්ෂයෙන් තියෙන දේද පළවෙනි මට්ටමින් පේන එකද දෙවෙනි මට්ටමින් පේන එකද හරිම දේ කියලා කියන්නකො. අපිට කියන්න බෑ එකක්වත් හරි දේ කියලා. එහෙනම් මොකද්ද වෙලා තියෙන්නේ? ඇහැ පෙන්වන්නේ මොන විදිහකටද? ඒ විදිහට රූපේ පෙන්ලා තියෙනවා. එහෙනම් ඕගොල්ලන්ට රූපේ පෙනිලා නැහැ, ඇහැේ අත්දැකීමක් නැතු. ඇහැේ විදිහට තමයි රූපය පෙන්ලා තියෙන්නේ. එහෙනම් ඇහැ පහු කරලා පේන්නේ රූපයයි කියලා ක්‍රෙඩිට් එක රූපෙට විතරක් දෙන්න බෑ. මොකද ඇහැ තමයි ඔයගොල්ලන්ට රූපය පෙන්නලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ ලෝකේ ඔයගොල්ලන්ට ඇහැට පුළුවන් උනේ කළු සුදු වර්ණ ගන්න විතර නම් ඔයගොල්ලන්ට මුළු ලෝකෙම පේන්නේ මොකද්ද? කළු සුදු විතරයි. ඒ කියන්නේ ඔයගොල්ලෝ විඳින්නේ තියෙන රූපේ නෙමෙයි, ඔයගොල්ලන්ගේ ඇහැ පැත්ත පෙන්නන මට්ටමට තමයි විඳින්නේ. ඇහැයි රූපයයි තිබ්බට දකින්න පුළුවන්ද? බෑ. කෙනෙක් නිින්ද ගිහිල්ලා ඉන්නකොට ඇහත් තියනවා රූපයක් තියනවා පේනවද? නෑ. මොකද්ද නැත්te යාට? සිත නැහැ. එහෙනම් ඇහ තියෙන්න ඕනේ, රූපේ තියෙන්න ඕනේ, සිත තියෙන්න ඕනේ. අපි ඒකට කියනවා චක්කු විඥානය කියලා. ඔය තුන් දෙනාගේ එකතුව තමයි දර්ශනය කියන එක, පෙනීම කියන එක උපදින්නේ. ඔකට කියනවා ඔය තුන් දෙනාගේ එකතුව. අන්න ඔය තුන් දෙනාගේ එකතුව තමයි ආහාර ප්‍රත්‍ය කියලා කියන්නේ, වර්තමාන ප්‍රත්‍යතාවය. ඔය තුනේ එකතුව. ඔය තුන බිඳුනොත් පෙනීම නැති වෙනවා. ආයෙත් ඔය තුන එකතු වුණොත් පෙනීම හට ගන්නවා. ඒ කලින් තිබුණ ටික නෙමෙයි, අලුතෙන් ටිකක්. අලුතෙන් ඇහැ, රූපේ අලුතෙන්, අලුතෙන් සිතක්. කලින් තිබුණ තුන නෙමෙයි. ওই විදිහට රූපේ හැම මොහොතකම පේන්නේ අලුතෙන් හේතු නිසා හට ගැනීමක් විදිහට. ඒ ටික ඒ මොහොතෙම බිඳිලා යනවා. අන්න ওই විදිහට අපිට අනිත්‍යතාවයේ දකින්න පුළුවන් නම් ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස කියන මේ ආයතන හය පැත්තෙම අපිට මේ ලෝකයේහි අනිත්‍යතාවය ප්‍රකට කරගන්න පුළුවන්කම තියෙන එකක්වත් ඇති බවට යන්නේ නැතුව. ඒක තමයි අපිට මේ බර පැත්තකින් තියන්න තියෙන ක්‍රමය. ඇයි? නිරෝධය පේනවා නම් එතනින් එහාට දෙයක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ස්කන්ධ නිරෝධය. ඒක නිවන නෙමෙයි. හැබැයි අපිට පේනවා ස්කන්ධ ධර්මයන් හටගෙන නිරුද්ධ වෙන බව දකින්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා අනිත්‍ය වශයෙන් දකින්න කියලා කිව්වේ ඒකට. ඔක්කටත් ප්‍රායෝගික ඕගොල්ලන්ට නුවණ එකපාර ගන්න අමාරු නම් මම ඕගොල්ලන්ට මේ වෙලාවත් එක්ක ටිකක් වෙලා ගිහිල්ලා තියෙන නිසා මම ඕගොල්ලන්ට කියන්නම් ක්‍රම දෙකක්. ඒ කියන්නේ වැඩ දෙකක් මම දෙන්නම්. මම ගොඩක් වෙලාවට හැමෝටම මේ කරුණු දෙක පවරනවා පැවරුමක් විදිහට. ඕගොල්ලෝ ගිහිල්ලා කරන්න ඕනේ වැඩ දෙකක්. පළවෙනි එක, අපි දැන් කතා කරන්නේ දර්ශනයක් මෙච්චර වෙලානේ.
රූපය පේනවා රූපය පේන තැනක අපේ හිත පැත්තේ තියෙන සංකල්පනාව රූපේ පැත්තට දාලා රූපේ දේවල් කරලා හදාගෙන තියෙනවා කියලා එකක් කතා කරන්නේ නේ. ඕගොල්ලොන්ට පේන තියෙනවා කියලා හිතෙන අරමුණු 10ක 15කවත්. උදාහරණයක් හැටියට ගන්නකෝ දරුවා ඉන්නවමයි කියලා දැන් ඕගොල්ලොන්ට S2ට පේනවා. පේන තැනකදී ඕගොල්ලෝ හොඳට දකින්න ඔය දැන් S2ට මේ වෙලාවේ පේන රූපය දරුවද? ඒ රූපේ දරුවා නෙමේ වර්ණ සටහනක් නේ පේන්නේ නේ. ඔගලොන්ට පේනකොට මේ පොදු චිත්‍රයක් පේනවා. එන වර්ණ සටහන් ගොඩාක් පේන. ඔගලොන්ට දරුවා විතරක් ඇස් දෙක ළඟට ඇවිල්ලා මම දරුවා කියන්නේ නැහැ නේ. ඒක පොදුවේ ඔගලොන්ට මුළු පරිසරයේම චිත්‍රයක් පේනවා. ඔය පේන චිත්‍රයේ ළඟ ඔගලොන්ගේ මනස සීමා වුණාමනේ මේ දරුවා කියලා දැනගන්නේ. ඒ කියන්නේ මනසේ අත්දැකීම මිසක රූපේ අත්දැකීම නෙමෙයි නේ. රූපය හටගෙන නැති වුණු තැනක ඔගලොන්ගේ හිතේම උපද්දගත්ත සංකල්පමය වශයෙන් හදාගත්ත දේ තමයි මේ දරුවා කියලා දකින්නේ. එහෙනම් ඒක දැනගැනීමක් ඒ තියෙන්නේ. දැන් ඔගලෝ දකින්න ඔගලෝ දරුවා කියලා විඳින දේ ඔගලොන්ගේ මනසින් දැනගන්න දේ රූපය අනාත්ම වශයෙන් පේන දෙයක් විතරයි කියන එක දකින්න. එතකොට මේ පේන තැනක ඔගලෝ මෙන්න මේ විදිහට විඳිනවා කියන දේ මනසේ අත්දැකීම නිසා නේද මේ ලෝකය හදාගෙන තියන්නේ කියන එක ප්‍රකට වෙන විදිහට ඔගොල්ලෝ නුවණ පවත්වන්න උත්සාහවත් වෙන්න. ওই විදිහට ඔගොල්ලෝ දවසකට අරමුණු 10ක 15කවත් අඩුම තරමේ දකින්න. ඊට පස්සේ ඔක තමයි පළවෙනි පැවරුම. ඔගොල්ලන්ට දැන් මේක තේරුන්නේ නැත්නම් මේ දේශනාව ආපහු ඔගොල්ලන්ට ශ්‍රවණය කරන්න අවස්ථාව සැලසෙයිනේ. ඔගොල්ලෝ ආපහු අහන්න. එතකොට ඔගොල්ලන්ට මේක තේරුම් ගන්න පුළුවන්කම තේ අන්තර්ජාලයේත් ඔයගලන්ට ඕන තරම් මේ ගැන අපි කතා කරපු දේශන තියෙනවා හොයාගන්න පුළුවන්. ඒ හැම එකකම මේ දර්ශනය ගැන කතා කරනවා. ඔයගලෝ ඒක අහන්න අහලා අරමුණක් විදර්ශනා කරන හැටියට ඔයගලොගේ මනස ගන්න. ඒක තමයි පළවෙනිම දේ. කියන්නේ එතන නුවණින් දකින මට්ටමකට පත් කරගන්න. අරමුණු 10ක 15ක. දෙවෙනි එක ඒක එච්චර අමාරු නෑ. බොහොම සරලම දෙයක්. සතර ධාතු වශයෙන් තමන්ගේ මනසින් ව්‍යවස්ථාපනය කරන්න පටන් ගන්න. ඒ කියන්නේ උදේ නැගිටපු වෙලාවේ ඉඳලා හවස වෙනකන් ඔගොල්ලෝ නිින්දට යනකම් පුළුවන් තරම් කාලයක්. සතර ධාතු කියන්නේ මොනවද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන මේ ධාතු හතර. මේ රූප හැම දෙයක්ම සතර මහා ධාතුනේ නේ. සරලවම ඒක පේනකොට ඔගොල්ලෝ බලන්න මේ සතර මහා ධාතු රූපයක්නේ. ගෙදර උයන්න යනකොට පිහියක් අතට ගන්නකොටම බලන්න මේ සතර මහා ධාතු රූපයක් නේ. භාජනයක් ගන්නකොටම බලන්න මේ සතර මහා ධාතු රූපයක් නේ. කාත් එක්ක හරි තරහක් ඇති වෙනවා. තරහක් ඇති වෙනකොටම මේ සතර මහා ධාතු රූපයක් ගැනනේ මම මේ තරහ ගන්නෙ. නිතර හැම තැනකදීම මහා ගැඹුරට හිතන්න කියනවා නෙමේ. සරල ලෙසම හිතන්න පටන් ගන්න මේ සතර මහා ධාතු රූපයක්. නිතරම සතර මහා ධාතුව කියන එක ගැන සැලකිල්ලකට දක්වන්න පටන් ගන්න. ඕක තමයි දෙවෙනි එක. කොච්චර කාලයක් කරන්න ඕනද? මම මේ කියන්නේ අඩුම තරමේ සති දෙකක්. වැඩි කාලයක් නෙමෙයි ඉන්නේ. අපි කොච්චර දේවල් දුක නැති කරගන්න කියලා මේ ජීවිත කාලේ ඔක්කොම හැමදාම කරන්නේ දෙයක් බලාපොරොත්තු යන එකනේ. ඒකේ මෙච්චර කාලයකට ලැබුණ දෙයක් නැහැ නේ. අපි කරන දේ හරිනම් පොඩි කාලේ ඉඳලා අපි හදන්නේ දුක නැති කරගන්න නම් අපි ටික ටික වයසට යනකොට මොකද වෙලා තියෙන්න ඕනේ? දුක නැති වෙලා තියෙන්න එපේනේ. එහෙම නැති වෙලා තියෙනවද කාටවත්? දැන් වයසට යනකොට ටික ටික කාලේ ගත වෙනකොට ඔයගොල්ලෝගේ උත්සාහය සාර්ථක වෙලා දුක අඩු වෙලා තියෙනවද? නෑ. තව ප්‍රශ්න එහෙම ඇවිල්ලා තියෙනවා, ඉතුරු වෙලා තියෙනවා නේ. එහෙනම් අපි තවත් ඒ පැත්තෙම යන එකේ තේරුමක් නෑනේ. හැබැයි මේකේ දුක නැති කරගන්න පුළුවන් කියලාත් කියනවා, නැති කරගත්ත අයත් ඉන්නවා කියලා කියනවා, පේන්නත් තියෙනවා, අහන්නත් තියෙනවා. එහෙනම් අපි මේක අනුගමනය කිරීමේ ගැටලුවක් නෑ. ඒ නිසා සති දෙකක් වැඩි කාලයක් නෙමෙයි, සති දෙකක් මහන්සි වෙන්න පුළුවන් තරමක් ඕක නොකඩවා කරන්න. ඒ සති දෙක කරනකොට ඕගොල්ලන්ට දකින්න පුළුවන්කම තියෙයි කරන්න පටන් ගන්න කලින් ඔබේ මනස සහ කළාට පසු ඔබේ මනසේ තියෙන විශේෂත්වය. කරන්න කලින් ඕගොල්ලොන්ගේ මනස ලෝකෙත් එක්ක ඇලෙමින් ගැටෙමින් තිබුණා නම් ඒව නැති වෙලා යනවා කියන එක අත්විඳින්න පුළුවන්කම ලැබේ. වෙනද තරහ ගියපු අයට දැන් තරහ යන එක නෑ කියන එක, තරහ ගන්න බෑ කියන එක තේරෙයි. ඇයි වෙනද තරහ ගත්තේ? ඉන්න මිනිස්සු ගැන හිතලානේ. දැන් Tamanට දැනෙනකොට ඉන්න මිනිස්සෙක් කියලා හිතුවට මම මේ පටවියාපෝත්‍යජෝ වායව එක්ක තරහ ගන්නව නෙමෙයිනේ නේ. ඒ පුද්ගලයා හදාගෙන Tamanගේ හිත පැත්තෙන්ම සංකල්පනාව රූපෙට දාලා මම තරහයි කියලා Tamanම හදාගෙන විඳලා තියෙන.
තමන්ම හදාගෙන විඳපු දෙයක් මිසක අර ආරක්ෂක ලේකම් හදාගත්තා වගේ තමයි තමන්ගේම සංකල්පයක් රූපේ පැත්තට දාලා ඒ රූපේ මෙහෙමයි කියලා හදාගෙන විඳලා තියෙනවා. දැන් හිතන්නකෝ එකම විදිහේ මිනිස්සු දෙන්නෙක් ඉන්නවා. එක මිනිහෙක් ඇවිල්ලා ඕගොල්ලොන්ට ඇවිල්ලා බැනලා බැනලා යනවා. යනකොටම අර මිනිහයා ඊට පස්සේ එනවා. දැන් ඕගොල්ලෝ මොකක්ද අර මිනිහයා ගැන දක්වන ප්‍රතිචාරය දෙවෙනි මිනිහයා එනවා ඊට පස්සේ. එතකොට ඕගොල්ලෝ හිතන්නේ මොකද්ද? මේ ඉන්නේ තර කලින් බැනලා ගියපු මිනිහයාම තමයි කියලා. තරහෙන් බලන්නේ නැද්ද? බලනවා. ඕගොල්ලෝ බලන්නේ කවදාවත් තරහෙන් බලනකොට ඒකට සම්බන්ධ වෙන්නේ රූපය නෙමෙයි. සම්බන්ධ වෙන්නේ මොකද්ද? සංකල්පනාව. ඕගොල්ලෝ තරහ ගන්නෙ සංකල්පනාව. ඒකෙන් තමයි ඕගොල්ලෝ රූපෙ දිහා බලන්නේ. ඒ කියන්නේ තමන් තරහ ගන්නෙ කොටින්ම කිව්වොත් තමන්ගේ හිතත් එක්කම. ඉතින් ඕක තේරුම් යනකොට තමන්ට තරහ පවත්වාගෙන යන්න පුළුවන්ද? බෑ. වෙනද දුක හිතුණු අරමුණු වල දැන් දුක උපදින්නේ නැහැ කියන එක අත්දකින්න පුළුවන්කම ලැබෙයි. ඒ නිසා ඔබට මේ තමන් තුළම නිවීම උපදිනවා කියන එක දකින්න පුළුවන්. ඒ නිසා තමයි මේ ධර්මයේ ඒහිපස් එකයි කියලා කියන්නේ. එන්න බලන්න මේක කරන්න කියලා පෙන්වන්න පුළුවන්. කරොත් ප්‍රතිඵල අනිවාර්යයෙන්ම තියෙනවා. ඒ නිසා අඩුම තරමේ ඔයගොල්ලෝ සතියකට මේ සති දෙකක්වත් ඔය කියපු වැඩ දෙක අත නොහැර කරන්න උත්සාහවත් වෙන්න. ඔයගොල්ලන්ටම නිවීම අත්විඳින්න පුළුවන්කම ලැබේ. ඒ වගේම මම හිතනවා ගොඩක් දෙනෙක් මෙතන ආදුනික අය ඉන්නවා. ඒ නිසා අහලා පුරුදු අයට නම් සාමාන්‍ය කරුණ ටිකක් වෙන්නේ නැති. ඉතින් ටිකක් හරි තේරුණා නම් අලුතෙන් අහන අයට ඒක ලොකු දෙයක්. මම සාමාන්‍යයෙන් කියන්නේ මොකක්වත්ම තේරුනේ නැත්නම් ඒකත් ලොකු දෙයක් කියලා නේ. ඇයි ටිකක් තේරුණ කෙනෙකුටත් වඩා මොකක්වත්ම නොතේරුණ කෙනා මොකද්ද කරන්න ඕනේ? වැඩිපුර අප්‍රමාදී වෙන්න ඕනේ නේ. ඇයි අපි බෞද්ධයෝ කියලාත් කියනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ දර්ශනය ගැන කතා කරනකොට අපිට ඒක තේරෙන්නේ නැත්තම් අපි ටිකක් ලැජ්ජ වෙන්න ඕනේ නැද්ද? අපි ටිකක් වැඩිපුර වේගෙන් අප්‍රමාදී වෙන්න ඕනේ මම කොහොම හරි මේක තේරුම් ගන්නවා කියලා. බැරි කමක් නැහැ. ඒක කරන්න ඕනේ. ඒක කිරීම සඳහා ඔයගොල්ලෝ අනුගමනය කරන්න ඕනේ එක දෙයක්. මොකද්ද? අඩුම තරමේ සතියකට එක බණක්වත් අහන්න. සතියකට එක බණක්වත් අහන්න එක පැයකමාරක් වෙන් කළ සතියක් තියෙන ඕගොල්ලන්ට අනිත් වැඩ ඔක්කොම කරගන්න. හැබැයි අතහැර ගන්න නැතුව එක බණක්වත් අහන්න එක සතියකට එක බණක් මේ පැයකමාර මේ දවසේ මං වෙන් කරන්නේ බණ අහන්න. ඒක මේ ලෝකේ පෙරළුණත් මං වෙනස් කරන්නේ නැහැ. මං බණ අහනවා කියන තැනින් ඉඳගෙන බණක් අහන්න පුරුදු වෙන්න. මං කියන්නේ පැයකමාරක කවි බණක් අහන්න කියලා නෙමෙයි. මේ නිවන් දකින්න දර්ශනය ගැන කතා කරන දෙයක් ඔයගොල්ලොන්ට තේරෙන්නේ නැති වුණත් ඒක අහගෙන ඉන්න. ටික ටික අහගෙන ඉන්නකොට ඒක ජීවිතේ පැත්තෙන් ටික ටික පේන්න පටන් ගන්නවා. මුලින් මුලින් තේරෙන්නේ නැති වුණත් ඔයගොල්ලොන්ට මුලින් ගැඹුරුයි කියලා හිතුණාට ඊට පස්සේ ඒක ජීවිතේ ඇතුළෙන් Tamanටම තේරුම් යන්න පටන් ගන්නවා. හැබැයි අහන එක නතර කරන්න එපා. ඒ නිසා ඔයගොල්ලොන්ට YouTube වල ඕන තරම් බණ තියෙනවා අහන්න. ඔයගොල්ලොන්ට ඒවා ඒ නිසා ඒ පහසුකම් පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඒ ධර්මය අසුර කරන්න නිතර නිතර. ඒක අප්‍රමාදීව කරගන්න. ඔකෙන් බණ ඇහුවට කමක් නැහැ YouTube එකෙන්. හැබැයි හරි පරිස්සම් වෙන්න එක පැත්තකින්. ඕක හරි මර උගුලක් වගේ තැනක් නේ. ඇයි මේ කාලේ එක එක ධර්ම විකෘති එක එක කාරණා තියෙනවා. නිවන් දකින්න බණ අහන මිනිස්සු අල්ල ගන්න තරම් දේවල් වෙන ඇත්තේ නැහැ. එච්චරකට දේවල් තියෙනවා. ඒ නිසා ඒ වගේම පරිස්සම් වෙන්න. පොඩි විනාඩි කීපකින් මම කියන්නම් ඔයගොල්ලෝ වැඩිපුර පරිස්සම් වෙන්න ඕනේ තැන් ටිකක්. පළවෙනි එක තමයි කවුරු හරි කියනවා නම් මේක මේ අලුතෙන් මතු කරගත්තේ මේ මෙච්චර කල් මේක මේ ලෝකේ තිබ්බේ නෑ මේ අලුතෙන් තමයි මේ ධර්මයේ මේ මම මතු කරගත්තේ කියලා පෙන්නනවා නම් කියනවා නම් ඔයගොල්ලෝ ඒ බණ අහන එක එතනින්ම නතර කරන්න. කවුරු හරි කියනවා නම් මේ අලුතෙන් මතු කරගත්තේ මේක මෙච්චර දවසක් මේ ලෝකේ තිබ්බේ නෑ මේවා වැහිලා ගිහිල්ලා තිබ්බේ මේ දැන් තමයි මේ මතුවෙලා එන්නේ කියලා කියනවා නම් ඒක අහන එක එතනින්ම නතර කරන්න. මොකද මේ ත්‍රිපිටක ධර්මයක යට වෙලා ගියොත් ගියාම තමයි ආය කාටවත් ඒක ඔහොම මතු කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා එහෙම කියනවා නම් තේරුම් ගන්න එතන මිත්‍යා දෘෂ්ටියකට යන්නේ. ඕගොල්ලන්ට ඒක හරි කියලා හිතුණත් ඕගොල්ලන්ට හරි කියලා හිතෙන ඔක්කොම ඇත්ත නෙමෙයි. ඒ නිසා ඔබ මිත්‍යා දෘෂ්ටියකට හසු වෙන්න පුළුවන්. ඒක අහන එක එතනින්ම නතර කරන්න. ඊට පස්සේ දෙවෙනි කාරණාව කවුරු හරි පාලි වචනවලට සිංහල අර්ථකථන දෙන්න හදනවා නම් කඩ කඩ පද බිඳ බිඳ එක එක අර්ථකථන දෙන්න හදනවා නම් ඒ තැන් වලින් පරිස්සම් වෙන්න. බව උද්ද කරාම බුද්ධ වෙනවා. සංවේලා එකට සංවේලා කියන්නේ එකට බැඳිලා තියෙන
දේවල් කියන එක කෙලස් කියන එක සංවේලා එකට බැඳිලා තියෙන කෙලස් උදුරලා දැම්මහම සම්මා සම්බුද්ධ වෙනවා ওই විදිහේ එක එක අර්ථකථන දෙනවා පටිච්ච සමුප්පාද කියන එක පටි කියන්නේ අපි ওই ඉනේ බැඳගන්නේ වගේ පටි කියන්නේ බැඳගන්නේ ඒවා ඉච්ඡ කියන්නේ කැමැත්තට සං කියන්නේ කෙලස් වලට උපදිනවා කියන්නේ හට ගන්නවා කියන එක පටිච්ච සමුප්පාද කියලා කියන්නේ අර බැඳීමෙන් යුක්තව අර කෙලස් වලින් අපි තියෙන එක උපදින විදිහ ගැන කතා කරන එක කියලා ඔන්න දෙනවා අර්ථකථනය. ඔගොල්ලන්ට කිට්ටු තියෙනවා මම හිතන්නේ මීරිගම් පැත්තට යනකොට තැනක් තියෙනවා නේ. ලංකාවේ බුදුරජාණන්සේ පහළ වුණා කියලා කියනවා. තව පැත්තකින් ওই වහරක සම්ප්‍රදාය ඌව තමයි මේ තැනට එන්නේ. එතකොට ඔන්න ওই විදිහට පාලි පදවලට සිංහල අර්ථකථන දෙනවා නම් හරි hina yana deva. ඒ කියන්නේ ණයට අරගෙන මුවා වෙලා ගියොත් මුව වෙලා උපදිනවා කියනවා. තිත්තට දෙන්නම් කියලා මුවා වෙලා ගියොත් තිත් මුව වෙලා උපදිනවා. ඊර්ෂ්‍යා කළාම ඉස්ස වෙනවා. ගොඩක් ඊර්ෂ්‍යා කළොත් පොකිරිස්ස වෙනවා. රැල්ලට හැක හැක ගාන අය හැක රැල්ල වෙනවා. ඩෙඟා නැටුවාම ඩෙංගු හැදෙනවා. මේ අපි කියන දේවල් නෙමෙයි මේ ඒගොල්ලොන්ගෙම අර්ථකතන. සද්ධර්ම වර්ෂා කියලා පොතක් තියෙනවා. මොහොතේ ඉන්න මාළු ඔක්කොගෙම නම් ටික හැදිච්ච හැටි තියෙනවා. ඉතින් මේ වගේ දැන් අපිට ඕක මේ මහා මේ විහිළුවක් වගේ වුණාට ඔය අශාස්ත්‍රීය ක්‍රමේම තමයි පාවිච්චි කරන්නේ අන්තිමේටම ගියාම අර පාලි වචනවලට අර්ථකතන දෙන්න. ඊට පස්සේ මිනිස්සු අනේ කවදාවත් අපි මේක අහලා නැහැ නේ අපිට අපේ හාමුදුරු මෙහෙම කිව්වේ නැහැ නේ මෙන්න ධර්මය කියලා අරක පස්සේ යන්න පටන් ගන්න අඩුම තරමේ අනිච්ච දුක්ඛ අනාත්ත කියන මේ ටික පවා වෙනස් කරනවා. අනිච්ච කියනකොට මේක අනිච්ච කරලා ඡයන්න වෙනස් වෙන්න ඕනේ කියලා ඊට පස්සේ කියන මේක කැමැත්ත ඉෂ්ට කරන්නේ නැහැ කියලා. එතකොට කොච්චර අර්ථයෙන් දුරස් වෙනවද කැමැතිසේ පවතින්නේ කැමැත්ත ඉෂ්ට කරන්නේ නැහැ කියලා ගත්ත ගමන් කොච්චර දුරස් වෙනවද? ඒ කැමැත්ත ඉෂ්ට කරන්නේ නැත්නම් හිතන්නකෝ මේ කෝපේ කැමැත්ත ඉෂ්ට කරන්නේ නැහැ. එතකොට කෝපේ තියනවා මමත් ඉන්නවා හැබැයි කැමැත්ත ඉෂ්ට කරන්නේ නැහැ කියලා තේරුම් ගත්ත කියලා නිවනක් දකීද? කෝපේ තියනවා නම් කෝපේ දකින මමත් ඉන්නවා නම් අවිද්‍යාව නැත්නම් දෙයෙම තියෙන්නේ. ඕක දැක්ක කියලා එහෙනම් නිවන් දකින්නේ නැහැ. අනිත්‍යතාවය කියන්නේ ඇතිනම් අනිච්ච කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඊට වඩා ගැඹුරු දෙයක්. හේතු නිසා හටගත්ත ධර්ම හේතු නැති වෙනකොට නැති වෙනවා. එතකොට දෙයකින් කැමැත්ත ඉෂ්ට වෙන්නේ නැහැ නෙමෙයි. ඒ දෙය ඉපදුනේ කොහොමද? ඒ දෙය නැති වෙන්නේ කොහොමද කියලා පෙන්වන්නේ. ඒක තමයි අනිත්‍යතාවය. ඒක තමයි තේරුම් ගන්න ඕනේ දේ. නැත්තම් ඒ දේ තියෙනවා තියෙන දේ කැමැත්ත ඉෂ්ට කරන්නේ නැහැ කියලා තේරුම් ගැනීම නෙමෙයි අපි තේරුම් ගන්න ඕනේ දේ. ඒ නිසා මේ ගැඹුරු අර ධර්ම සංකල්ප අර විහිළු අර්ථකතන සපයන ක්‍රමයේ ඔස්සේ ගිහිල්ලා විකෘති කරලා දක්වන. ඒ නිසා කවුරු හරි පාලි වචනවලට අලුතෙන් අර්ථකථන දෙනවා නම් නමෝ තස්ස භගවතු අරහතෝ කියන ඔය ඔතන ඉඳලා න කියන්නේ නැති කරනවා. මොකද්ද මෝ කියන්නේ? මෝහය කියන එක. නමෝ කියන්නේ මෝහය නැති කරා කියන එක. තස්ස කියන්නේ ඒ ඒ කියන එක. ඔන්න ඔහොම කියලා භගවතෝ කියන්නේ මේ වත භාග කරලා පෙන්නනවා කියලා ඔහොම එක එක අර්ථකථන දෙනවා ඕකේ ඉඳලා. එතකොට ඒ වගේ පාලි වචනවලට සිංහල අර්ථකථන සපේන තැන් තියනවා නම් ඒක අහන එක එතනින්ම නතර කරන්න. ඕගොල්ලන්ට හරි කියලා හිතුණාට කමක් නැහැ. ඒක එතනින්ම නතර කරන්න. මොකද ඕගොල්ලන්ට හරි කියලා හිතන දේ ධර්මයේ වෙන්නම පුළුවන් කමක් නැත්තේ නෑ. එහෙනම් දැන් මේ අවිද්‍යාව හරි කියලා හිතන්නේ ගන්න ලෝකෙ මේ තියෙනවමයි කියලා හිතන්නේ. ඒකත් හරි වෙන්න එපා එහෙනම් නේ. ඒ නිසා ඒක එහෙම දකින්න එපා. ඊට පස්සේ අලුත්ම රැල්ල තමයි ආර්යයන් වහන්සේලාගේ රැල්ල. එයා ආර්යයන් වහන්සේ නමක් හැටියට පෙනී සිටිනවා. කට්ටිය ටිකක් දාලා එයාට ආර්යයන් වහන්සේ කියලා කියන්න කට්ටියක් දාලා යොදා ගන්නවා. පහුගිය දසල බෝධිසත්වරයෙක් ආවේ. කට්ටියක් මුදල් ගෙවලා දා ගන්නවා යාමටේට එයාට බෝධිසත්වයන් වහන්සේ කියලා කතා කරලා වඳින්න. එක්කෙනෙකුට වඳිනවා දැකපු ගමන්ම අපේ ඉන්න උපාසකම්මලා කට්ටියත් ගිහිල්ලා මොකද කරන්නේ? අපේ අයත් පෝලිමට ගිහිල්ලා වඳිනවා ඊට පස්සේ. අර ඒ වගේ පිරිස දාලා ඒ වගේ දේවල් කරනවා එයාට ආර්යයන් වහන්සේ කියලා කතා කරගන්නවා. එක එක ආර්යයන් වහන්සේලා ඉන්නවා. බුද්ධෝත්පාද ආර්යයන් වහන්සේ, එක එක නිවන් දකිමු කියලා ආර්යයන් වහන්සේලා, එක එක ආර්යයන් වහන්සේලා ඉන්නවා. එතකොට අන්න ඔය වගේ ආර්යයන් වහන්සේලා කියලා යන ඔය සමාජ රැල්ලෙන් පරිසම් වෙන්න. ඒ දේවල් වලට යන්න එපා. මොකද ඒ අය මේ ධර්මය ගැන කතා කරන දර්ශනේ වචන ටික අරගෙන ඒ වාස්‍ය අර මහා මිත්‍යා දෘෂ්ටි ටික ඇතුල් කරලා ඕගොල්ලොන්ටත් නොදැනී ඕගොල්ලොන්ට දෙනවා. තිබහේ ඉන්න ඕගොල්ලොන්ට හොඳට පැණි රසට හොඳ බීමකුත් හදලා, සිසිල් බීමකුත් හදලා ඒකට වසක් දාලම දෙනවා. ඕගොල්ලෝ රසයි සිසිලසයි නිසා පිපාසය නිසා බොයි. හැබැයි ඕගොල්ලෝ ඒ නිසා මරණයටපත් වෙනවා.
සත්තමනු දුගතියේ තමන් ඒකේ සමාදම් කරවන අයත් දුගතිය. ඒ නිසා ඒ වගේ දේවල් වලට හසු වෙන්න එපා. ඒ නිසා කවුරු හරි ආර්යයන් වහන්සේ කියලා කියා ගන්නව නම් ඒ තැන් වලින් හරීම පරිසං වෙන්න. මොකද සරියුත්තරන් වහන්සේවත් ගියේ නැහැ උන්වහන්සේ ආර්යයන් වහන්සේ නමක් කියලා කියා ගන්න. ඔබ වහන්සේට මොකක් කියලාද කතා කරන්න කියනකොට කියනවා මට මේ මාව දන්නේ අනිත් අය සාරිපුත්ත කියලා මට සාරිපුත්ත කියන්න කියනවා සරියුත්තරන් වහන්සේ පුණහාමුදුරන්ට. එතකොට දැන් ඒ වගේ අපිට ගත්තාම උන්වහන්සේලා පවා ඒ නමින් කතා කරා. ඒක තමයි තියෙන දේ. මම ආර්යයන් වහන්සේ නමක් කියලා ආර්යයන් වහන්සේට මෙහෙම හිතෙනවා ආර්යයන් වහන්සේ මෙහෙමයි කියලා එයාම කියා ගන්න එයාට ආර්යයන් වහන්සේ කියලා. අර ඒ වගේ තැන්වලට යන්න එපා. ඒ වගේ තැන්වලින් බොහොම පරිස්සම් වෙන්න. මොකද ඕගොල්ලෝ හසු වුණොත් එහෙම මිත්‍යා මතවාදයකට නිකන් අපරාධයි. ඒ වගේම කවුරු හරි දවසක ඔගලොන්ට පෙන්නුවොත් ඔයා ඔය ඉන්න අදහස ත්‍රිපිටකයේ මේ සූත්‍රයට අභිධර්මයේ මෙන්න මෙතනට වැරදි ඔය කියන අදහස කියලා පෙන්නුවොත් ඔගොල්ලෝ මම මෙච්චර කාලයක් ඉගෙනගෙන දරාගෙන හිටියේ මේක කියලා ඒක ඉන්න එපා. ත්‍රිපිටකයේ ඒකට විරුද්ධව තියනවා නම් දෙයක් ඔගොල්ලෝ ඉන්න ඕනේ කොතනද? ත්‍රිපිටකයේ ළඟ තමයි ඉන්න ඕනේ. මොකද පෙළදහම කිසිම විදියකින් සැක කරන්න අවශ්‍ය තැනක නෑ. මොකද ත්‍රිපිටකය කියන එක කාටවත් බිඳින්න බැරි දෙයක්. ඒකට හේතුව තමයි එක තැනක තියෙන සූත්‍රයක් තව තැනක තියෙන සූත්‍රයකට ගැලපෙන්නවා. එක තැනක තියෙන සූත්‍රයක අර්ථකථනය අභිධර්මයේ තියෙන ධර්මකාරණාවට ගැලපෙන්න ඕනේ, සැසඳෙන්න ඕනේ. ඔක වෙනස් වුණ දෙයක් වුණොත්, පස්සේ එකතු කරපු දේවල් වුණොත් ඔක ගලපන්න සසඳන්න බෑ. එකෙන් එළියට පනිනවා. ඔය ධර්ම කාරණාවල තියෙන ගැටලු ඕක තමයි ඊට පස්සේ. ඒ නිසා ඔගොල්ලෝ ත්‍රිපිටකය ඇතුලේ තියෙන දේවල් ඒ විදිහටම අපිට නිවැරදි බුද්ධ භාෂිතය හැටියට සලකන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම අපි ලබා ගන්න අවබෝධය ඇතුලේ නෙමෙයි අපි දේවල් හරිද කියලා බලන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරපු ක්‍රමය අනුව. ඒ කියන්නේ දැන් මම මෙහෙම කිව්වොත් ඔගොල්ලොන්ට ලෙඩක් තියෙනකොට වෙද මහත්තයෙක් ලිස්ට් එකක් ලියලා දෙනවා මෙන්න මේ බෙහෙත් ටික අරගෙන බොන්න කියලා. ඔගොල්ලෝ අරගෙන බෙහෙත් ටික අරගෙන යනවා. ලිස්ට් එකත් අරගෙන ගිහිල්ලා බෙහෙත් හොයන්න යනකොට ඒකේ තියෙන බෙහෙත් තියෙන ඒ ගහ හොයාගන්න නැහැ. ඔගොල්ලෝ කල්පනා කරනවා මේ ගහ හොයාගන්න නැහැ, ඉතින් කමක් නැහැ, කොලෙත් මේ පාටයි, හැඩෙත් මේ වගේ කියලා වෙන මොකක් හරි ගස් ටිකක් අරගන්නවා. වැඩේ හරියනවද? වැඩේ හරියන්නේ නැහැ. ඕගොල්ලොන්ට පාටත් හරි කියලා හිතුණාට, හැඩෙත් හරි කියලා හිතුණාට බෙහෙත ඒක නෙමෙයි නම් ඕගොල්ලොන්ගේ ලෙඩේ සනීප වෙන්නේ නැහැ. ඒ වගේ තමයි ඕගොල්ලොන්ට බුදුරජාණන් වහන්සේ බෙහෙත් ලිස්ට් එක වගේ දේශනා කරපු ධර්මය තියෙන. ඒක තමයි අනුගමනය කරන්න ඕනේ. ඕගොල්ලොන්ට හරි කියලා හිතුණා කියලා ඒක වෙනස් වෙනස් දේවල් ගත්තා කියලා ඕගොල්ලොන්ගේ ලෙඩේ සනීප වෙන්නේ නැහැ. ඒක මගේ අත්දැකීම, මට දැනෙනවා එහෙම වෙනවා කියලා ඒව කතා නෙමෙයි. ඔබේ අත්දැකීම ත්‍රිපිටකයේ තියෙන දේ වෙන්න ඕනේ. ත්‍රිපිටකයේ තියෙන දේ ඔබේ අත්දැකීම වුණොත් දුක නියමාකාරයෙන් නැති වෙයි. ඒ නිසා අප්‍රමාදී වෙන්න. මේක බැරි කමක් නැහැ. ධර්මය අවබෝධ කරගන්නවා, දුක නැති කරනවා කියන එක කරගන්න බැරි කමක් නැහැ. මේ ජීවත් වෙනකොට ඔයගොල්ලන්ට කරන්න පුළුවන්කම තියෙන දෙයක්. ඒ නිසා මම කියපු කරුණු දෙකයි ඔයගොල්ලන්ට කිව්වේ. ධාතු මනසිකාරය වඩන්න. දවසකට අරමුණු 10ක 15කවත් ඇත්ත දකින්න. ඔච්චරයි කිව්වේ. ටික කාලයක් කරනකොට ඔගලොන්ට පුළුවන්කම තියෙනවා ඔය දෙක ඇතුලේ සෑහෙන ඉහළට මනසපත් කරගන්න. ඒකත් එක්ක මේ පොඩි කාලයකින් අපිට ඔක්කොම කතා කරන්න අමාරුයිනේ. ඔගලොන්ට තව ධර්ම ශ්‍රවණය කරගන්නකොට ඔගලොන්ට අවශ්‍ය වටපිටාව අංග සම්පූර්ණ කොට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා හැමදිනම ධර්මයේ පිළිබඳව ඒ විදිහට අප්‍රමාදී වෙන්න කියලා බොහොම කාරුණිකව සිහිපත් කරනවා. කල්පනා කරගන්න සද්ධර්ම ශ්‍රවණය කරලා යෝනිසෝ මනසිකාරය පවත්වලා වටිනා කුසලයක් සිද්ධ කරගන්නට යෙදුණා. මේ සිද්ධ කරගත්ත සියලු කුසල ධර්මයන් අපි අනුමෝදන් කළ යුතු අයට අනුමෝදන් කරමු. පළමුවෙන් අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කළ අපේ ධර්මාචාර්ය අවසරයි මාංකඩවල සුදස්සන ස්වාමීන් වහන්සේට, අවසරයි මාංකඩවල නන්දරත්න ස්වාමීන් වහන්සේට, ස්වාමීන් වහන්සේලා දෙනමටම උතුම් නිවනින් සැනසෙන්නටම මේ කුසල් හේතුපනිශ්‍රේම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ සියලු කුසල ධර්මයන් අපි දෙවියන්ට අනුමෝදන් කරමු. මේ ස්ථාන අධිග්‍රහිත ඉෂ්ඨකාරක ධර්මශ්‍රවණයට පැමිණියා වූද සියලු දේවගණ සමූහයාට මේ පින් සතුටින් සාදුනාදයෙන් අනුමෝදන් වන්නට ලැබේවා. ඒ දෙවියන්ට උතුම් නිවනින් සැනසෙන්නට මේ කුසල් හේතුපනිශ්‍රේම වේවා කියලා සාධූ කියලා දෙවියන්ට පින් දෙන්න.
එවගේම ඔබ සියලු දෙනා නමින්ම මිය පරලෝකයේ සියලුම ඥාතීන් මේ වෙලාවේදී සිහිපත් කරගන්න මේට තෙමසකට පෙර පරලෝක සැපත් මාණික්කානිගොඩ පොල්හෙන්වත්තේ විසූ ආර්.එම්.ඒ. රාජපක්ෂ මහත්මයා ප්‍රධානව ඔබ සියලු දෙනා නමින්ම වර්ග පරම්පරානු යාතෝ මිය පරලෝක ගිහිල්ලා යම් ඥාතිවරයෙක් පින් බලාපොරොත්තු වෙනවා නම් ඒ සෑම සියලු ඥාති වර්ගයාටම මේ පින තමන් කළ පිනක් මෙන් සතුටින් සාදුනාදයෙන් අනුමෝදන් වන්නට ලැබේවා දුකක සිටිනන් දුකෙන් අත මිදේවා ඒ ඥාතීන්ටත් අමා මහ නිවනින් සැනසෙන්නට මේ සියලු කුසල් හේතු උපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරමු ඒ වගේම ඔබ හැම දිනාටම මේ උතුම් ධර්ම ශ්‍රවණය සඳහා අවකාශ සලසා ගන්නට ඔබට අවවාද අනුශාසනා කරපු ඉඩ ප්‍රස්තාව සලසා දුන්න ගෞරවනීය විහාරාධිපති අපේ හාමුදුරන් වහන්සේට විහාරස්ථානයේ අනිකුත් සියලු සාමින් වහන්සේලාටත් ඒ වගේම මේ අවස්ථාවට වැඩමවා වදාළ මේ සියලු කටයුතු සඳහා ශක්තියක් සපයන ගෞරවනීය නායක මහින්පාණන් වහන්සේටත් මේ සියලු කුසල ධර්මයන් නිදුක් නිරෝගී සුවපත් බව චිරජීවන සම්පත්තිය සලසාගෙන කායික මානසික සැනසෙල්ල උදා කරගෙන අමා මහ නිවනින් සැනසෙන්නටම හේතු උපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරමු. ඒ වගේම මේ සියලුම කුසල ධර්මයන් ඔබට මේ ධර්ම ලාභේ ලබා දෙන්නට කටයුතු සම්පාදනය කරපු සියලු පින්නතුන්ට අපි අනුමෝදන් කරනවා විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාවේ සිටින ඒ යථාර්ථ මහත්මයා පිට ආරාධනා කරමින් මේ සඳහා අවස්ථාව සලසා දෙන්නට යෙදුණා. එතුමාණන්ටත් ස්වාමින්වහන්සේලාට බොහෝම ලෙන්ගතුව ස්වාමින්වහන්සේලාගේ නිවසලට පවා අවශ්‍ය වේලාවදී උපකාර කරමින් කටයුතු සම්පාදනය කරනවා. එතුමාණන්ටත් පුණ්‍යානුමෝදන ආශිර්වාද කරනවා. එතුමා ඒ වගේම එතුමාගේ පියතුමාණන්ට ඒ සිරිසේන පතිරණ පියතුමාණන් ඇතුළු ඒ මෑණියන් ඒ වගේ මේ පවුලේ සියලු දෙනාටමත් අපි සෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අිරංගනී මෑණියන් සහ ඒ පවුලේ පින්න සෑම සියලු දෙනාට පතිර ඒ සියලුම පින්නත් පිරිසටත් මේ සංවිධානය කරන්නට මේ සැරසීම් කටයුතු ආදිය සිද්ධ කරන්නට අවශ්‍ය කටයුතු සම්පාදනය කළ හැම දෙනාටමත් අපි මේ පින් අනුමෝදන් කරමු. හැම දෙනාටම ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාටමත් මේ උතුම් කුසලයන් නිදුක් නිරෝගී සුවපත් බව චිරජීවන සම්පත්තිය සලසාගෙන කායික මානසික සැනසෙල්ල උදා කරගෙන අමා මහ නිවනින් සැනසෙන්නටම හේතු උපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වන්න. අභිවාදන සීලිස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිච්ඡතු තෙරුවන් සරණයි දීර්ඝාය සම්පatti
Namamah. Okasavandami bante maya katam punyam samina anumoditabbam samina katam punyam mahiyanda tabbam sadu sadu anumodami okasadvaratena katam sabbam acchayam khamatame bante okasakhamami bante dutiyampi okasakhamami bante tatiyampi okasakhamami bante nidukvetva nirogivetva supatetva dirghayasalabheva nidukvetva nirogivetva supatetva dirghayasalabheva nidukvetva nirogivetva supatetva dirghayasalabheva uttamo chaturare satya dharmayanna avabodha karaganime vasanava udaveva sadhu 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 Horavakata Vedi Kala Seemawa Api hama denama balapuruthu wena dukha nathara karaganeema pilibandawa menavin api hama denatama deshanawan sidha karamin api kerehi anukampawen me utum dharma deshanawa sidha karawadala api athi gauruwaniya ස්වාමිපාදයන්න් වහන්සේට පුණ්‍යානුමෝදනාවන් සිදු කරනවා. ඒ අනුව අපේ විදේශගතව සිටින යථාර්ථ මහත්මානන් ඇතුළු එතුමාගේ මූලික සම්බන්ධීකරණය මත අපේ රාජපක්ෂ මහත්මයා ඇතුළු සිය පවුලේ පින්වතුන් හැම දෙනාටම ආශිර්වාද කරමින් අද මේ උතුම් කටයුත්ත සාර්ථක කර ගැනීම සඳහා අපගේ ඒතුම් පරමාර්ථය සමෘද්ධ කර ගැනීම සඳහා මේ විහාරස්ථානයට වැඩම කොට වදාළ අති ගෞරවනීය ලබනෝරුව කන්ද ආරණ්‍ය සේනාසනාධිපති රාජකීය පඬිතු ශාස්ත්‍රපති විචිත්‍ර ධර්ම දේශක නම කියන්නට අවසරයි කොත්තුමලේ කුමාරකස්සප අති ගෞරවනීය ස්වාමිපාදයන් වහන්සේට අපි බෙහෙවින්ම පුණ්‍යාන මෝදනාවන් සිදු කරමු අප කළ මේ උතුම් පුණ්‍ය ශක්තිය උන්වහන්සේටත් පිම්පෙත් වශයෙන් ආශිර්වාදයන් වශයෙන් පුණ්‍යාන මෝදනාන් වශයෙන් සැලසිලා උන්වහන්සේ අපේක්ෂා කරන මේ සම්මුද ශාසනය තුලදීම ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් නිර්වාණ අවබෝධයම සාක්ෂාත් කර ගන්නට උන්වහන්සේටත් මේ පින් උපකාරයක්ම වේවා කියලා අපි සාදු කියලා පින් ප්‍රාර්ථනා කරමු. ඒ වගේම අද මේ අවස්ථාවට වැඩමකට වදාළ අපේ අති ගෞරවනීය පනාවල සිරිනන්දනාරාම විහාරස්ථානයේ විහාරාධිපති අති ගෞරවනීය නායක මායිපාණන් වහන්සේටත් උන්වහන්සේ තරමක අසනීප තත්වයෙන් උනත් අපේ රාජපක්ෂ මහත්මයා ඇතුළු මේ පින්වත් පවුල පිළිබඳව ඉතාම කරුණාවෙන් මේ අවස්ථාවට වැඩමකට වදාලා ඒ ස්වාන් ගෞරවනීය නායක මායිපාණන් වහන්සේටත් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසීම පිණිසත් උතුම් නිවන් සම්පත්තිය සාක්ෂාත් කරගන්නට උන්වහන්සේටත් මේ පින් උපකාරයක්ම වේවා කියලා අපි සාදු කියලා පින් ප්‍රාර්ථනා කරමු. ගෞරවනීය ස්වාමිපාදයන් වහන්සේට බෙහෙවින්ම පුණ්‍යාන මෝදනාවන් සිදු කරමින් අද මේ උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කර ගැනීම සඳහා බොහෝ පිරිසක් ඒ පින්වත් හැම දිනාගෙම ආරාධනාවෙන් මේ අවස්ථාවට සම්බන්ධ වුණා. ඒ වගේම ඒ දැනුවීම් ප්‍රචාරය කිරීම වගේම ප්‍රචාර කටයුතු සිදු කිරීමෙන් ඉතින් මේ අවස්ථාවට සම්බන්ධ වුණා. ඒ පැමිණි පින්වත් හැම දිනාටමත් උතුම් පුණ්‍යාන මෝදනාවන් සිදු කරන ගමන් අපි මේ උතුම් පින්කමේ මූලික පරමාර්ථය වන මෙිට තෙමස්සකට පෙර අප අතරින් වෙන් වෙලානට යෙදුණ
ආරෙම් ඒ රාජපක්ෂ මහත්මයාණන්ට එතුමා ප්‍රදාන පාර්ශ්ව අභාවයටපත් සියලුම ඥාති වර්ගයාට අප කළ මේ උතුම් පුණ්‍යානුමෝදනාව පින්කම උතුම් පින්කමක් බවට පත් වෙලා පින්පෙත් වශයෙන් අනුමෝදන් වෙලා එතුමා ඇතුළු හැම දිනාම ප්‍රාර්ථනා කරන පරිදිම මේ ගෞතම සම්බුදු ශාසනය තුළදීම උතුම් නිවන් සම්පත් සාධනය කරගන්නට මේ උතුම් කුසලය උපකාරයක් වේවා පුණ්‍ය ශක්තියක් බවටම පත් වේවා කියලා සාදු කියලා අපි පින් අනුමෝදන් කරමු. එසේනම් මේ අවස්ථාවේදී සියලු දිනාටම පුණ්‍යානුමෝදනාවන් සිදු කරමින් මේ උතුම් කටයුත්ත සරපකාරයම සාර්ථකත්වයට පත් කර ගැනීම සඳහා නොඑක ආකාරයෙන් උදව්පකාර කළ බොහෝ පිරිසක් ඉන්නවා. ඒ හැම දිනාටම පොදුවේ පුණ්‍යානුමෝදනාවන් සිදු කරමින් විශේෂයෙන් මතක් කරනවා අද ධර්මදේශනාව ධර්මශ්‍රවණය කරන්න පැමිණි මේ පින්වත් හැම දිනාටම රාජපක්ෂ පවුලේ පින්වත් සියලු දෙනා විසින් විශේෂ සංග්‍රහයක් මේ අවස්ථාවේදී සකස් කරලා තිබෙනවා. ඔබ සිටින තැනම ওই විදිහට මේ ඉන්න ඔබ ළඟට ඒ සංග්‍රහය ඒ පින්වතුන් විසින් සිදු කළාවි. ඒ නිසා කවුරුත් යන්න එපා. ওই විදිහට මේ ඉන්න ඔබ ළඟටම ඒ පැමිණිලා ඒ සංග්‍රහ කටයුතු සිදු කළාවි. ඒ නිසා ඒ කාරණාවත් මතක් කරමින් මේ අපි හැම දිනම අද දිනේදී සිදු කළ උතුම් පුණ්‍ය ශක්තිය අපේ උතුම් පරමාර්ථයේ සමුද්දමත් භාවයට පත් කර ගැනීම පිණිස උතුම් නිවන් සම්පත් පිණිසම සියලු දිනාටම එකසේ මේ පින් නිවන් පිණිසම කුසල්ම වේවා කියලා හැම දිනම ප්‍රාර්ථනාවන් සිදු කරමු. හොඳයි සියලු දිනාටම තෙරුවන් සරණයි. විශේෂයෙන් මතක් කරනවා ධර්මශාලාව තුල කාගේ හරි දුරකථනයක් බැරි වෙලා ගිහලා තියෙනවා. තමන්ගේ අනන්‍යතාවය සිහිපත් කරලා දුරකථනය ලබා ගන්න.